දෙනාට ප්‍රජාපාලනය හා සමාජ ආරක්ෂණය පිළිබඳ ඩිප්ලෝමා පාඨමාලාවේ අද දිනයට නියමිත දේශනයේ වැඩ කටයුතු ආරම්භ කරන්නටයි අපි සූදානම් වන්නේ. අද දේශනය ආරම්භ කිරීමට මා ඔබට සුපුරුදු පරිදි අදත් කැමති අපි මෙතෙක් ගමන් මඟ පිළිබඳව ඉතාම කෙටියෙන් පැහැදිලි කිරීමක් කිරීමට ප්‍රජාපාලනය හා සමාජ ආරක්ෂණය පිළිබඳ ඩිප්ලෝමාවේ අපි මේ වන විට මාතෘකා කිහිපයක් නිමාවට පත් කොට තිබෙනවා. අපි මුලින්ම සාකච්ඡා කරා මෙම ප්‍රජාපාලනය හා සමාජ ආරක්ෂණයට අදාළ විශේෂයෙන්ම පරිණාමවාදයට අදාළ විෂයන් පිළිබඳව, සත්ව පරිණාමය පිළිබඳව, මානව පරිණාමය පිළිබඳව, මිනිසාගේ සම්භවය පිළිබඳව, මානව පරිණාමයේ මත පිළිබඳව අපි සාකච්ඡා කළා. පසුගිය සතියේ අපි සාකච්ඡා කරනු ලැබුවා මානව පරිණාමයේ අවධි පිළිබඳ. ඒ අවධි යටතේ අපි විශේෂයෙන් සාකච්ඡා කළා නූතන මානවයාගේ දක්නට ලැබෙන විශේෂ ලක්ෂණ පිළිබඳව. ඒ වගේම අපි ඉන් අනතුරුව සාකච්ඡා කරනු ලැබුවා සමාජ පරිණාමය පිළිබඳව. දැන් අපි එතෙන්ල තමයි ඇවිල්ලා ඉන්නේ. සමාජ පරිණාමය තමයි අපි සාකච්ඡා කිරීමට නියමිතව තිබෙන්නේ. ඉතින් මං කැමති ගිය සතියේ කියන්නේ සෙනසුරාදාත් අපි සාකච්ඡා කළ නූතන මානවයා පිළිබඳ යලිත් ඔබේ මතකය ඉතාම කෙටියෙන් අවදි කරමින් අද දවසේ දේශනයේ වැඩ කටයුතු ආරම්භ කරන්නට එය අපේ මාතෘකාවට සුදුසු ප්‍රවේශයක් වන නිසාම නූතන මානවයා පිළිබඳව අපි සාකච්ඡා කරනු ලැබුවා. එහිදී අපි විශේෂයෙන් සාකච්ඡා කරනු ලැබුවා අතීත මානවයා සහ නූතන මානවයා අතර දක්නට ලැබෙන සංසන්දනාත්මක ලක්ෂණයන් මොනවාද කියන එක පිළිබඳව. එහිදී අපි අවධාරණය කරන්නට යෙදුනේ විශේෂයෙන්ම අපි විද්‍යාත්මකව සහ තාක්ෂණික වශයෙන් ඉතාම ඉහළ තලයක අද නූතන මානවයා රැඳී සිටියත් අතීත මානවයාගේ සහ නූතන මානවයාගේ චර්යාවන් කිසියම් ආකාරයක සමාන බවක් දක්නට ලැබෙනවා කියලා. අපි එහි ප්‍රධාන කරුණු කීපයක් විතරක් යලිත් ඔබේ මතකයට නංවන්නම්. අපි කිව්වේ අතීත මානවයාට කිසියම් ආකාරයක ඉහළ බුද්ධියක් තිබුණා, ඒ වගේම ඉහළ පරිකල්පනයක් තිබුණා. අපි කිව්වා ජර්මනියේ ස්ටේදල් කියන ගුහාවෙන් හොයාගත් සිංහ මිනිසාගේ ඇත්දල වලින් නිර්මාණය කරන ලද මූර්තියෙන් අපිට පැහැදිලි වෙනවා මීට අවුරුදු 32,000කට පමණ පෙර අතීත මානවයාගේ පරිකල්පන ශක්තිය සහ නිර්මාණාත්මක හැකියාව කොයිතරම් ඉහළ මට්ටමක තිබුණාද කියලා. ඉතින් සංසන්දනය කරලා බලනකොට නූතන මානවයාගේත් ඒ කියන්නේ වත්මන් මානවයාගේත් ඉහළ බුද්ධි මට්ටමක් සහ සුවිශේෂී පරිකල්පන ශක්තියක් අපි විසින් නිරීක්ෂණය කොට තිබෙනවා. ඉන්පස්සේ අපි කිව්වා අතීත මානවයාගේ නූතන මානවයා අපි ගත්ත එක තවත් දෙයක් තමයි මේ ඕපාදූප කතා කිරීමට ඇති කැමැත්ත කියලා. අපි ඒ පිළිබඳව ගිය සතියේ විස්තර වශයෙන් සාකච්ඡා කරා. ඉන් පසු අපි කිව්වා විශේෂයෙන්ම මේ භාෂා sannivedanayට අතීත මානවයා විශේෂ හැකියාවක් තිබුණා. ඔහුගේ ඒ හැකියාව තුළින් තමයි වත්මන් මානවයා නැත්තම් නූතන මානවයාත් මේ sannivedanaya දිනු කරගෙන තිබෙන්නේ. විශේෂයෙන් කතන්දර කීමේ කලාව තුළින් අතීත මානවයා ඔවුන්ගේ sannivedan හැකියාවන් දියුණු කරගෙන ලැබුවා. එහි ආభాෂය අද වන විට නූතන මානවයාටත් ලැබිලා තියෙනවා කියලා අපි කිව්වා. ඒ වගේම තමයි අපි මතක් කරා විශේෂයෙන් අතීත මානවයා මිත්‍යා මත කෙරෙහි බොහෝ ඇල්මක් ලලාසාවක් කැමැත්තක් දැක් වූ පුද්ගලයෙක් කියලා. ඉතින් නූතන මානවයත් එයින් වෙනස් වී ඇති බවක් අපි දකින්නේ. තාමත් මිත්‍යා මත විශ්වාස කරන බොහෝ පිරිසක් වත්මන් සමාජය තුලක් දක්නට ලැබෙනවා. ඊට පස්සේ අපි කිව්වා විශේෂයෙන්ම අපි මුලින්ම සඳහන් කරා මේ සතුන්ගේ ආభాෂය මත තමයි අපි ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙන්නේ කියලා. අතීත මානවයාත් නූතන මානවයාත් විශේෂයෙන් සංගීතය නැටුම් වගේ දේවල්
ඉතිං නූතනයේත් අපි මේ සංගීතය නැටුම් වගේ දේවල් භාවිතා කරන්නේ අතීත මානවයා විසින් උකහා ගනු ලැබූ මේ විශේෂයෙන්ම සතුන්ගේ ශබ්දමාලාව උපයෝගී කර ගනිමින් සකස් කරන ලද ධ්වනි අ, රාවයන් උපයෝගී කරගෙන කියලා විශේෂයෙන් සංගීතය නැටුම් වගේ දේවල්. ඉතින් අද පවතින සංගීතය දෙස බලනකොට ඔබට පෙනී යනවා ඇති මං හිතන්නේ අතීතයේ සත්තුන් කෑ ගහපු විදියටම නූතන සංගීතයත් කෑ ගහන ආකාරයක් අපි දකිනවා. ඉතින් අතීත සහ වර්තමාන කියලා මේ සතුන්ගේ ආభాෂයෙන් ලැබපු විශාල වෙනසක් අපි දකින්නේ නැහැ. ඒ අතිමුත් කිසියම් ආකාරයක සමාන බවක් අපි දකිනවා. අපි ඒ වගේම කිව්වා විශේෂයෙන් මේ නායකයන් පවා අතීතයේ විශේෂයෙන් චිම්පන්සි රැළේ නායකයා හැසිරුණු ආකාරයට නූතන නායකයන් පවා හැසිරෙන ලක්ෂණ දක්නට ලැබෙනවා කියලා. ඒකත් අපිට අතීත මානවයාගෙන් ආපු විශේෂ ලක්ෂණයක් හැටියට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම අපි කිව්වා අතීත මානවයා සංචාරය කෙරෙහි විශාල කැමැත්තක් දැක්වුවා. කැමැත්තක් තිබ්බත් නැතත් ඔහුට සිදු වෙලා තිබුණ සංචාරයේ යෙදෙන්න විශේෂයෙන් ආහාර සහ ආරක්ෂාව කියන කාරණේ පදනම් කරගෙන ඉතින් නූතන මානවයාත් විශේෂයෙන් සංචාරයට විශාල කැමැත්තක් දක්වනවා. අපි සංචාරක කර්මාන්තය පිළිබඳ කිව්වොත් එහෙම බිලියන 3ක් පමණ මේ වන විට ලෝකයේ දිනකට සංචාරය යෙදෙන බව අනාවරණය වෙලා තිබෙනවා. ඊට පස්සේ අපි කිව්වා විශේෂයෙන් මේ ස්වාභාවික වස්තුන් පදනම් කොටගෙන අතීත මානවයා තමාට කිසියම් ආකාරයක පිහිටක් පැතුවා කියලා. විශේෂයෙන් ගස් ගල් ඉරහඳ කඳු ගල් පර්වත වැනි දේවල්. ඉතින් නූතන මානවයාත් ඒ ආකාරයෙන්ම ඒවා අදහන බවක් දක්නට ලැබෙනවා තාමත්. ඒ වගේම අපි කිව්වා කෑදර ජාන අතීතයෙන් අපිට ආපු දේවල් කියලා නූතනයේ කෑදර ජාන ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක වෙනවා කියලා කියන්නේ අපි විශේෂයෙන් සඳහන් කරේ මස් පුලුස්සා කෑම වගේ දේවල්. ඒ වගේම අපි ජීව විද්‍යාත්මකව සඳහන් කළොත් විශේෂයෙන් ස්ථූල භාවය කියන එක නූතනයේ අතිශය බරපතල සෞඛ්‍ය ප්‍රශ්නයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ වගේම තමයි අපි කිව්වා අතීත මානවයාගේ තවත් දක්නට ලැබුණු ලක්ෂණයක් තමයි විශේෂයෙන් ගිනි මැල වගේ දේවල් භාවිතා කරමින් ඔවුන් සතුටින් කාලය ගෙවුවා කියලා. ඉතින් නූතන මානවයාත් ඒක ඒ ආකාරයෙන්ම කරනු ලබනවා. ඊට පස්සේ අපි කිව්වා සාමූහික සමාජයක් තමයි අතීතයේ තිබ්බේ. නූතනයේ මේ සාමූහික සමාජය පිළිබඳව අපි අත්විඳිමින් සිටිනවා. ඒ වගේම අපි පැහැදිලි කිරීමක් කරා අතීත මානවයාගේ දක්නට ලැබුණු විශේෂ ලක්ෂණය තමයි මේ යුද්ධයට තිබුණු කැමැත්ත නැත්තම් කලහකාරී බවට තිබුණු කැමැත්ත නැත්තම් ප්‍රචණ්ඩත්වයට තිබුණු කැමැත්ත. ඉතින් නූතන මානවයා දිහා බැලුවත් අපි පුවත්පතක් ගුවන් විදුලි ප්‍රවෘත්තියක් රූපවාහිනියක් ප්‍රවෘත්තියක් වගේ දේවල් අරන් බැලුවත් අපිට නිතරම අදත් දක්නට ලැබෙනවා විශේෂයෙන් මේ කලහකාරී බව සහ ප්‍රචණ්ඩත්වය නූතන සමාජය තුලත් ඒ ආකාරයෙන්ම පවතිනවා කියලා. ඉතින් මේ පාර දීම් මංකොල්ල කෑම් වැනි දේවල් පවා නූතනයේ ඒ ආකාරයෙන්ම සිදු වෙනවා කියලා අපිට පෙනී යනවා. ඉතින් අපි දකිනවා අතීත මානවයා සහ නූතන මානවයා අතර චර්යාත්මක වශයෙන් විශාල වෙනසක් අපි දකින්නේ කිසියම් ආකාරයක වෙනස්කම් තිබුණත්. ඉතින් සමාජ විද්‍යාඥයන් මේ පිළිබඳව ඉදිරිපත් කරන මතය තමයි විශේෂයෙන්ම මේ අපේ ඇඟ තුල නැත්තම් නූතන මානවයාගේ ඇඟ තුල තවමත් කිසියම් ආකාරයක තිරිසනෙක් ඉන්නවා කියලා. ඉතින් ඔබ කැමති වුණත් නැතත් ඔබ තුලත් මා තුලත් අපි පිළිගත්තත් නැතත් කිසියම් ආකාරයක තිරිසනෙක් ඉන්නවා. ඒ කියන්නේ තිරිසන් ගති යම් යම් අවස්ථාවලදී ඉස්මතු වෙනවා සමාජයේ අපි විවිධ අවස්ථාවල හැසිරෙන විට. ඉතින් මේ තිරිසන් ගති කියන වචනය කොයිතරම් යෝග්‍යද නැද්ද කියලා කීම අපහසු වුණත් අපිට සරලව තේරුම් ගන්න ඉතාම හොඳ වචනේ ඒක තමයි කියලා මම විශ්වාස කරන්නේ. කෙසේ වෙතත් අපේ සිත තුළ ඒ කියන්නේ නූතන මිනිසාගේ සිත තුළ තියෙන නැත්තම්
සිතේ ජීවත් වෙන මේ තිරිසනා තිරිසන් සත්වයා නැත්තම් තිරිසන් චර්යාවන් කොහොමද දමනය කරන්නේ? කොහොමද ශූන්‍ය කරන්නේ? කොහොමද අඩු කරන්නේ කියන කාර්යභාරය තමයි නූතන ප්‍රජාපාලකයාට පැවරිලා තියෙන කාර්යභාරය. ඉතින් අපි ඒක කොහොමද කරන්නේ කියන එක පිළිබඳව තමයි විශේෂයෙන් මේ සමාජ පරිණාමය සහ මානව පරිණාමයේදී විශේෂ අවධානයක් යොමු කරමින් කතා කරන්නේ. ඉතින් මේකට විකල්පයක් විදිහට නැත්තම් මේ අපේ ඇඟ ඇතුලේ ඉන්න තිරිසන අපි දන්නවා අපි අ, අපේ සමාජයේ තාමත් තියෙනවා මිනි මරනවා ගහ බැන ගන්නවා කලහකාරී ලෙස හැසිරෙනවා ප්‍රචණ්ඩ ලෙස හැසිරෙනවා අපි චිත්‍රපටයක් බැලුවත් ගහ ගන්න ප්‍රචණ්ඩකාරී ලෙස හැසිරෙන ඒවා තමයි බලන්න කැමති බොහෝ විට ඇක්සිඩන්ට් එකක් වුණත් මං හිතන්නේ විශාල පිරිසක් ගිහිල්ලා ඒ නරඹනවා ඒ කියන්නේ ලේ දකින්න කැමති අපි තාමත් මේ අතීත ලක්ෂණ අපේ ඇඟ තුලත් තියෙන බව පෙනී යනවා මෙවැනි ලක්ෂණ දිහා බලනකොට ඉතින් මේවා අඩු කරගන්න නූතන විශේෂයෙන් ප්‍රජාපාලකයාට විශාල කාර්යභාරයක් පැවරිලා තියෙනවා. ඔහුට තියෙන කාර්යභාරය තමයි කොහොමද මේ ජනතාව තුල තියෙන නැත්තම් මේ මිනිස්සු තුල තියෙන මේ ලක්ෂණය අඩු කරන්නේ නැත්තම් ක්ෂය කරන්නේ. සම්පූර්ණයෙන්ම ක්ෂය කිරීමට හැකියාවක් නැතත් අඩු කිරීම සඳහා අපට බොහෝ දේවල් කරන්න පුළුවන්. විශේෂයෙන් ඒකට කියන්නේ මානව විද්‍යාඥයන් මිනිසාගේ මේ මෘදු කුසලතාවයන් වර්ධනය කිරීමට ප්‍රජාපාලකයන් විසින් කටයුතු කළ යුතුයි කියලා. මෘදු කුසලතාවයන් කියලා කියන්නේ දැන් අපේ සිත තුළ වුණත් කරුණාව, මෛත්‍රිය, දයාව, ලෙන්ගතුකම සමස්ත මානව වර්ගයා කෙරෙහි වැඩි වෙන්න අපේ ඇතුලේ තියෙන අර තිරිසනා අවදි වෙන ලක්ෂණය අඩු වෙනවා. ඒ නිසා නූතන ප්‍රජාපාලකයාට විශාල කාර්යභාරයක් පැවරිලා තියෙනවා. මෙවැනි තිරිසන් ගති නැත්තම් සමාජයකට විනයගරුක සමාජයකට යෝග්‍ය නොවන ගති කොහොමද අඩු කරන්නේ කියලා. ඉතින් මේක දැනුවත්භාවය මත තමයි බොහෝ විට අපිට ඒ කාර්ය කිරීමට හැකියාව ලැබෙන්නේ. ඒ සඳහා ප්‍රජාපාලකයෙක් කළ යුත්තේ මොනවාද කියලා අපි මේ පාඨමාලාවේ වෙනත් මොඩියුල යටතේ සාකච්ඡා කරනු ලබනවා. කෙසේ වෙතත් නූතන සමාජ විද්‍යාඥයන් කියන්නේ මේ මිනිසාගේ ඇඟ ඇතුලේ ඉන්න තිරිසන් නැත්තම් තිරිසන් ගති අවම කිරීම සඳහා කලාව සාහිත්‍ය අපේ මිනිසාගේ ඇඟ ඇතුලේ ඉන්න තිරිසනා නැත්තම් තිරිසන් ගති නැත්තම් සමාජයට සුදුසු නොවන ගති අවම කිරීම සඳහා ප්‍රජාපාලකින්ට කරන්න පුළුවන් එක කාර්යභාරයක් තමයි විශේෂයෙන් ප්‍රජාව දැනුවත් කිරීම ඒ සඳහා කරුණාව මෛත්‍රිය සංග්‍රහශීලී බව පරිත්‍යාගශීලී බව සහ කම්පනය වගේ දේවල් ප්‍රගුණ කරන්න ඕන ප්‍රජාපාලකිනුත් ඒ වගේම කලාව සාහිත්‍ය ක්‍රීඩාව සහ භාවනාව කිරීම ආගමික කටයුතු වැනි දේවල් වලින් අපිට ගොඩක් දුරට මේ මිනිසා තුළ සිටින මේ තිරිසනා කිසියම් ආකාරයකට දමනය කරන්න පුළුවන් කියලා සමාජ විද්‍යාඥයන් කියනවා. ඉතින් අපි අද දවසේ අපේ සමාජ පරිණාමය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමේදී ඔබට පැහැදිලි කිරීමක් කිරීමට කැමති ප්‍රජාපාලනයේදී සමාජ පරිණාමය පිළිබඳ හැදෑරිය යුත්තේ ඇයි කියන එක පිළිබඳව. පරිණාමය කියලා කියන්නෙම පරිණාමය කියන වචනයෙන් අපි පැහැදිලි කරගන්නෙම වෙනස් වීම කියන එක. ඉතින් ජීවියෙකුගේ වෙනස් වීමට බලපාන ප්‍රධාන කරුණු තුනක් තියෙනවා කියලා සමාජ විද්‍යාඥයන් ප්‍රකාශ කරනවා. ඒ කරුණු තුන පිළිබඳව ගිය සතියේ කිසියම් ආකාරයක දැනුවත් කිරීමක් කළා ඔබට මතක ඇති. ස්වාභාවික වෙනස් වීම, ජීව විද්‍යාත්මක වෙනස් වීම සහ සමාජීය වෙනස් වීම කියන කාරණා තමයි පරිණාමයට නැත්තම් වෙනස් වීමකට බලපාන. ඉතින් අද දවසේ අපේ ප්‍රධාන මාතෘකාව වන්නේම සමාජ පරිණාමය පිළිබඳව. ඉතින් ඒ නිසා අපි මෙහිදී වැඩිපුර අපේ අවධානය යොමු කරන්නට කැමති සමාජය වෙනස් වීම කෙරෙහි. මං හිතන්නේ ඔබට පැහැදිලි ඇති
මම හිතන්නේ කීප දෙනෙක්ගෙන් ඉල්ලීමක් තිබ්බා අපිට කලින් මේ ප්‍රසන්ටේෂන් එක ලැබෙන්න සලස්වනවා නම් හොඳයි කියලා විවිධ හේතුන් මත කල්ැතුව ඔබට ප්‍රසන්ටේෂන් එක සැපයීමේ හැකියාවක් නැති වෙලා තියෙනවා මේ පළවෙනි කණ්ඩායම නිසා. මම හිතන්නේ දෙවෙනි කණ්ඩායමට නම් මේ ප්‍රශ්නේ එන එකක් නැහැ. කෙසේ වෙතත් ඔබට ඉතා පැහැදිලිව බලා ගැනීම සඳහා මා කිසියම් වේලාවක් මේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන කරුණු තිරගත කරන්නම්. ඒ පිළිබඳ ඔබේ අවධානය යොමු කරන්න කියලා විශේෂයෙන් ඉල්ලා සිටින්න කැමැති. කෙසේ වෙතත් හෙටි පස්සේ ඔබට ප්‍රසන්ටේෂන් එක ලැබෙන්න සලස්වන්න පුළුවන්. ඉතින් අපි සාකච්ඡා කරේ විශේෂයෙන්ම සමාජ වෙනස් වීම කෙරෙහි නැත්තම් පරිණාම කෙරෙහි බලපාන ප්‍රධාන සාධක. ඒ අතරින් එක් ප්‍රධාන සාධකයක් තමයි සමාජය වෙනස් වීම කියන කාරණය කියලා අපි පැහැදිලි කරා. සමාජ පරිණාමයෙන් හඳුන්වන්නේ සමාජයක ජීවත් වන පුද්ගලයන් කාලය පදනම් කර ගනිමින් සමාජයේ ස්වභාවය, ඒ වගේම පුද්ගලයාගේ తত্ত্বය, ඒ වගේම පුද්ගලයාගේ කාර්යභාරයේ සිදුවන වෙනස තමයි මේ සමාජය පරිණාමය කියලා අපි හඳුන්වන්නේ. මා උදාහරණයක් විදිහට ඔබට කිව්වොත් අපි ඈත අතීතයේ හිටපු යුගය අපි හඳුන්වනවා දඩයම් යුගය කියලා. ඒතර අපි දඩයම් යුගයේ ඉස්සර හිටියේ කැලේ. ඒතර සමාජයේ ස්වභාවය තමයි කැලේ ජීවත් වෙච්ච ස්වභාවය. ඒ කියන්නේ ගල් ගුහාවල මස් කමින් නිර්වත්ව හිටපු සමාජ ස්වභාවයක් තමයි ඒ කාලේ දක්නට ලැබුණේ. පුද්ගලයාගේ தત્ත්වය තමයි ඔහුගේ ප්‍රධාන කාර්යභාරය වෙලා තිබ්බේ මේ ආහාර සපයා ගැනීම. ඔහුට සමාජයේ තත්ත්වයක් තිබුණද නැද්ද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඒ කාලේ තත්ත්වය පිළිබඳ කිසිදු හැඟීමක් තිබ්බේ නෑ පුද්ගලයාට. ඊට පස්සේ ඔහුගේ කාර්යභාරය වෙලා තිබ්බේ සතුන් දඩයම් කිරීම. නමුත් කිසියම් ආකාරයකට මේ සමාජය පරිවර්තනය වෙනවා. ඊට පස්සේ අපි කියනවා ගොවි යුගයකට කියලා. ගොවි යුගයට සමාජයේ පරිවර්තනය වුණාම සමාජයේ ස්වභාවය වෙනස් වෙන්න පටන් ගන්නවා. පුද්ගලයාගේ தත්ත්වය වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අතීතයේ කැලේ හිටිය පුද්ගලයාට වඩා කිසියම් ආකාරයක වෙනස් තත්ත්වයක් තමයි කෘෂිකර්මයට නැත්තම් ගොවි යුගයට පරිණාමය වූ පුද්ගලයාගෙන් දක්නට ලැබෙන්නේ. ඔහුගේ කාර්යභාරය වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අතීත දඩයම් යුගයේ හිටිය පුද්ගලයාගේ කාර්යභාරය වෙලා තිබ්බේ සතුන් දඩයම් කිරීම. ඊට පස්සේ ගොවි යුගයට ගියට පස්සේ ඔහුගේ කාර්යභාරය කෘෂි කර්මාන්තය නැත්තම් ගොවිතැන් කිරීම. ඒතර අපිට පැහැදිලි සමාජ පරිණාමය කියලා කියන්නේ කාලය පදනම් කර ගනිමින් සමාජයේ ස්වභාවය, පුද්ගලයාගේ తত্ত্বය, පුද්ගලයාගේ කාර්යභාරයන් වල සිදුවන වෙනස කියලා. ඔබට ඒක පැහැදිලි ඇති. ඔබ මතකයේ තබාගත යුතුයි සමාජ පරිණාමය කියලා අපි කියන්නේ සමාජයක ජීවත් වන පුද්ගලයන් කාලය පදනම් කර ගනිමින් සමාජයේ ස්වභාවය, පුද්ගලයාගේ తত্ত্বය, පුද්ගලයාගේ කාර්යභාරය වෙනස් වීම කියලා. ඉතින් අපි මේ පිළිබඳ කෙටි පැහැදිලි කිරීමක් කරා ගිය සතියේත් ඇයි අපිට සමාජ විද්‍යාවක් අවශ්‍ය වුණේ කියලා. අපි කිව්වා සමාජය අතීතයේ කැලේ හිටපු නැත්තම් දඩයම් යුගයෙන් අපි ගොවි යුගයට පරිවර්තනය වෙනවා. මේ පරිවර්තනය වුණාට පස්සේ කිසියම් ආකාරයක සමාජයේ සංකීර්ණ ස්වභාවයක් දක්නට ලැබෙනවා. මේ සංකීර්ණ ස්වභාවය තුල මතුවෙච්ච ගැටලු निराකරණය කිරීම සඳහා විවිධ චින්තකයන් විවිධ මත ඉදිරිපත් කරනු ලැබුවා. ඒ මත එක එක්කෙනාට ගෝචර වන විදිහට තමයි මත ඉදිරිපත් කරනු ලැබී. නමුත් පොදුවේ සමාජයට මේ මත ගලපන්නේ කොහොමද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙලා තිබ්බා. ඒ ප්‍රශ්නයට කිසියම් ආකාරයක විසඳුමක් විදිහට තමයි ඇත්තටම සමාජ විද්‍යාව හඳුන්වා දෙන්නේ. මේ සමාජ විද්‍යාව හඳුන්වා දීමට හේතු වූ කරුණු පිළිබඳව අපි සාකච්ඡා කළා. විශේෂයෙන් අපි කිව්වේ 15 වන සියවසේ නැත්නම් ඊට පෙර මධ්‍යතන යුගයේ ඇතිවෙච්ච වෙනස, යුරෝපයේ ඇතිවෙච්ච වෙනස. විශේෂයෙන් මේකට ආසන්නතම හේතුව කියලා අපි කිව්වේ 1453 කොන්ස්ටාන්තිනෝපල් නගරයේ ඇතිවෙච්ච කුරුස යුද්ධය කියලා.
ඉතිං ඒ වගේම සමාජ විද්‍යාවක් ඇතිවීමට බලපාපු තවත් ප්‍රධාන හේතුවක් විදියට හොයිත කීපයක් විදියට අපි කිව්වා කාර්මික විප්ලවය ඒ නිසා ඇති වූ ධනවාදී සමාජය දේශපාලන පුනරුදය කාර්මික ඊට පස්සේ කාර්මික විප්ලවයෙන් විප්ලවය හේතුවෙන් නැති වූ ගැටලු මොනවද කියන එක අපි සාකච්ඡා කළා. ඒ කියන්නේ සමාජයේ සංකීර්ණ වෙන්න, නාගරීකරණය, නිවාස හිඟය, දිලිඳුකම, අපරාධ, මන්ද පෝෂණය, ලෙඩ රෝග පැතිරීම, සාම්ප්‍රදායික පවුල් ක්‍රමය, ආගමික විශ්වාස, සාරධර්ම වෙනස් වීම, යටත් විජිත යුගයේ තොරතුරු ගැඹුරින් සෙවිය යුතු වුණා මේ යටත් විජිතවාදීන්ට නැත්තම් යුරෝපා ජාතිකයන්ට අපේ වගේ රටවලට ඇවිල්ලා ඔවුන් අපේ රටේ මිනිස්සුන්ගේ හැසිරීම් සමාජ ක්‍රමය පිළිබඳ දැනුවත් වෙලා හිටියේ නෑ. ඒ නිසා ඔවුන්ට අවශ්‍ය වුණා කිසියම් ආකාරයක විද්‍යාවක් මේ අය පිළිබඳ ගැඹුරින් තොරතුරු හොයන්න. ඒකත් එක්තරා හේතුවක් වෙනවා මේ සමාජ විද්‍යාව හඳුන්වා දීමට. ඒ වගේම තමයි මෙම තත්ත්වය මත සමාජය ගැඹුරින් විග්‍රහ කිරීමේ අවශ්‍යතාවයක් ඇති වුණා. ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සඳහා තමයි සමාජ විද්‍යාව බිහි වෙන්නේ. ඔබට පැහැදිලි ඇති විශේෂයෙන් අපි මානව පරිණාමයත් සමාජ පරිණාමයත් ගැන කතා කරනකොට අත්‍යවශ්‍යයෙන්ම කතා කළ යුතු දෙයක් තමයි මේ සමාජ විද්‍යාව පිළිබඳව ඔබ නැත්තං ප්‍රජාපාලකින් කොයිතරම් දැනුවත් විය යුතුද කියන එක සම්බන්ධයෙන්. ඒ නිසා මේ සමාජ විද්‍යාව පිළිබඳ වැඩි අවධානයක් යොමු කරමින් අපි ඉදිරියට යන්. අපි කිව්වා මේ කාරණේ ගිය සතියෙත් යළිත් කෙටි පැහැදිලි කිරීමක් කරන්නම්. සමාජ පරිණාමය පිළිබඳ විවිධ චින්තකයන් විවිධ මත ඉදිරිපත් කළා කියලා. අපි කිව්වා මේ මත ප්‍රධාන කොටස් තුනකට බෙදුවා කියලා. අපි කිව්වා මානව සමූහයේ ඉදිරි ගමන පිළිබඳ අදහස් දැක් වූ චින්තකයන්, ඒ වගේම මානවීන් තමන් වෙත නතු කර ගැනීම සඳහා අදහස් ඉදිරිපත් කළ චින්තකයන්, ඒ වගේම පීඩාවට පත් මානවීන් එයින් මුදවා ගැනීම සඳහා මත ඉදිරිපත් කළ කණ්ඩායම් කියලා. ඒ අනුව මේ සමාජ පරිණාමය පිළිබඳ ප්‍රධාන වශයෙන් මත ඉදිරිපත් කරපු කණ්ඩායම් තුනක් හිටියා. ඒ කණ්ඩායම් තුන තමයි මානව සමූහයේ ඉදිරි ගමන පිළිබඳ මත ඉදිරිපත් කරපු කණ්ඩායම, ඒ වගේම මානවීන් තමන් වෙත නැතු කර ගැනීම සඳහා රවටා ගැනීම සඳහා මත ඉදිරිපත් කරපු ලද කණ්ඩායම්, ඒ වගේම පීඩාවට පත් මානවයන් ඉන් මුදවා ගැනීම සඳහා මත ඉදිරිපත් කළ කණ්ඩායන්ගේ. මේ අනුව මෙම අදහස් ඉදිරිපත් කළ විද්‍යාඥයන් ප්‍රධාන කොටස් තුනකට අපි බෙදුවා මෙන්න මෙහෙම. සමාජ ප්‍රගමණයට මත ඉදිරිපත් කළ කණ්ඩායම, සමාජයේ රැවටීමට ලක්කර තම අරමුණු සපුරා ගැනීමට මත ඉදිරිපත් කර කණ්ඩායම සහ සමාජයට හිතකර හෝ අහිතකර මත ඉදිරිපත් කරන ලද කණ්ඩායම කියලා. මේ පිළිබඳ අපි ගිය සතියේ සාකච්ඡා කරා. අපි ප්‍රගමණයට ඉදිරිපත් කරපු චින්තකයන් පිළිබඳ අවධානය යොමු කළා. සොක්‍රටිස්, ප්ලේටෝ, ඇරිස්ටෝටල්, තෝමස් මෝ, රොබර්ට් ඕවන්, චාල්ස් පුරිය, කාල් මාක්ස්, වී.අයි. ලෙනින්, තෝමස් හොබ්ස්, ජීන් ජැක් රූසෝ, ජෝන් ලොක්, ජෝන් ස්ටුවර්ට් මිල්, මොන්ටෙස්කියු, ඇඩම් ස්මිත්, ඩේවිඩ් රිකාඩෝ වැනි චින්තකයන් සමාජ ප්‍රගමනය පිළිබඳ විවිධ විෂයන්ගෙන්, ඒ කියන්නේ සමාජ විද්‍යාව, මානව විද්‍යාව, ඒ වගේම පුරාවිද්‍යාව, ඒ වගේම ආර්ථික විද්‍යාව වගේ දේවල් පිළිබඳව ඔවුන් විවිධ මත ඉදිරිපත් කළා. මොවුන් සමාජයේ ආර්ථිකය, මානව අයිතිවාසිකම් පිළිබඳ වැඩියෙන් අදහස් ඉදිරිපත් කරපු චින්තකයන් කණ්ඩායමක් කියලා හඳුන්වා දෙන්නට පුළුවන්. ඊට පස්සේ අපි කිව්වා මානවීන් තමන් වෙත නතු කර ගැනීම සඳහා මත ඉදිරිපත් කළ කණ්ඩායම්, ඒ කියන්නේ ඒකාධිපතියන් විදියට රට පාලනය කරපු පුද්ගලයන්, පැසිස්ට්වාදීන්, විශේෂයෙන් ඒකාධිපතියන් වෙච්ච ඇලෙක්සැන්ඩර්, නැපෝලියන්, ජුලියස් සීසර් වැන්නන්. ඊට පස්සේ අපි කතා කරා කෞටිල්‍ය සහ මැකියාවෙලි ඉදිරිපත් කරපු අදහස් මොනවාද කියලා. ඊට පස්සේ අපි කිව්වා පීඩාවට පත් මානවීන් එයින් මුදවා ගැනීම සඳහා මත ඉදිරිපත් කරන ලද කණ්ඩායම්, විශේෂයෙන්
දේවධර්මවාදී සංකල්ප සහ අභිචාර විදි හඳුන්වා දුන් කණ්ඩායම් කියලා. ඊට පස්සේ අපි කිව්වා ගිය සතියේත් වර්තමානයේදී මේ කොටස් තුනම වත්මන් සමාජයේත් ඉන්නවා. ඒ කියන්නේ සමාජ ප්‍රගමනයට මත ඉදිරිපත් කරන කණ්ඩායම් ඉන්නවා අපේ සමාජය තුල, අපේ ගම්වල. ඒ කියන්නේ මිනිස්සුන්ගේ දියුණුව ප්‍රාර්ථනා කරන. ඊට පස්සේ ප්‍රජාව බොරුවෙන් මුලා කරලා තමන්ගේ අදහස් ඉෂ්ට කරගන්න මත ඉදිරිපත් කරන කණ්ඩායමක් ඉන්නවා. ඒ වගේම තමයි මිනිස්සුන්ට සෙතක් වෙයිද නැද්ද කියන එක පිළිබඳ හරි හැටි අවබෝධයක් නැතුව මත ඉදිරිපත් කරන කණ්ඩායම. ඒ කියන්නේ සමාජයට හිතකර හෝ අහිතකර වෙන විදිහේ මත ඉදිරිපත් කරන කණ්ඩායම. විශේෂයෙන්ම යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් වගේ දේවල් සමහරට ඒවා හොඳ වෙන්නත් පුළුවන්, හොඳ නැති වෙන්නත් පුළුවන්, අහිතකර වෙන්නත් පුළුවන්, හිතකර වෙන්නත් පුළුවන්. අන්න එවැනි පිරිස් තමයි ඒ යටතට ගැනෙන්නේ. ඉතින් ප්‍රජාපාලකින්ගේ වගකීම තමයි මෙන්න මෙහෙම සමාජයේ කොටස් තුනක් ඉන්නවා. අපි සමාජය දියුණුව ප්‍රාර්ථනය කරන්න කටයුතු කරන නිසා මේ தત્ත්වයේ නිවැරදිව අවබෝධ කරගෙන අපි කොහොමද ශික්ෂාකාමී රටක්, සංවර්ධිත රටක්, හොඳ චර්යාවන්ගෙන් යුතු මිනිස් සමාජයක් නිර්මාණය කරන්න කියන එක පිළිබඳව තමයි මේ යටතේ ඔබ දැනුවත් විය යුත්තේ කියලා අපි යෝජනා කරන්නේ. ඉතින් සමහර විට අපි දැන් මෙහෙම කතා කරාට අපිත් ඔය කණ්ඩායම් තුන අතරින් එකට වැටිලා ඉන්න පුළුවන්. ඉතින් අපි මේ විශේෂයෙන් මේ පිළිබඳ දැනුවත් වුණාට පස්සේ නැත්තම් බොහෝ විට ඔබ මං හිතන්නේ අපේ සමාජ ප්‍රගමණයට දායක වෙන්න නිරන්තරයෙන් සැදී පැහැදී සිටින කණ්ඩායමක්. ඒ නිසා ඒ පිළිබඳ අවධානය යොමු කරමින් අපි මේ පිළිබඳ වැඩි අවබෝධයක් ලබා ගනිමු. ඉතින් මේ සමාජයේ පරිණාමය වීමට මෙන්න මේ කාරණේ ඉතාම වැදගත් කියලා මම විශ්වාස කරනවා ඔබටත් මටත් විශේෂයෙන්ම. සමාජයේ පරිණාමය වීමට ප්‍රධාන වශයෙන් කරුණු දෙකක් බලපානවා කියලා සමාජ විද්‍යාඥයන් මත ඉදිරිපත් කරනවා. ඒ තමයි මේ ප්‍රවේණි සාධකයේ සහ පාරිසරික සාධකයේ. අපි ගිය සැරේ ඔතනින් තමයි නැවතුනේ. ඒ කියන්නේ ප්‍රවේණි සාධකයේ සහ පාරිසරික සාධකයේ. ප්‍රවේණි සාධකයේ කියන්නේ පරම්පරාවෙන් අපිට එන ලක්ෂණ. ඒ වගේම පරිසරයේ අපිට ලැබෙන ලක්ෂණ. ඒවා සමාජ පරිණාමයට බලපානවා. නැත්නම් සමාජයේ දියුණුවටත් බලපානවා. අපි මේ පිළිබඳ ඉදිරියට වැඩි දුර සාකච්ඡා කිරීමට අපේක්ෂා කරනවා. සමාජ චින්තකයන් පෙන්වා දෙන්නේ මිනිසුන් තීරණ ගැනීමේදී ප්‍රවේණිගත රාමුවක හිර වෙලා ඉන්න බව. ඒ කියන්නේ අපි ඔබත් මමත් බොහෝ විට තීරණ ගැනීමේදී මේ ප්‍රවේණිගත රාමුවක හිර වෙලා ඉන්නවා. මේකෙන් මිදෙන්න බොහෝ දෙනා අකමැති. ඒක තමයි නූතන සමාජයේ තියෙන ප්‍රධාන ප්‍රශ්නය. ඒ කියන්නේ අපි කියනවා නැත්තම් ප්‍රජාව දියුණු නෑ, අපිට සම්පූර්ණයෙන් ප්‍රජාව දියුණු නෑ කියන කාරණේ කියන්න බෑ. නමුත් තාමත් පරායත්ත ස්වභාවයෙන් සිටින ප්‍රජාවක් අපේ ගම්වල නගරවල ඉන්නවා. ඒක අපි පිළිගත්තත් නැතත් ඇත්ත ඒකයි. ඒ කියන්නේ අපි අස්වැසුම ඉල්ලන ජනතාව බැලුවොත් එහෙම තාමත් මේ කිසියම් ආකාරයක ප්‍රවේණිගත රාමුවක හිරලා ඉන්න බවක් අපිට දක්නට ලැබෙනවා. ඒ කියන්නේ බොහෝ අයට මේ රාමුවෙන් පිටතට පනින්න පුළුවන්. ඒ කියන්නේ වෙන අයගේ ආධාර නැතුව සෝත්සාහයෙන් තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න පුළුවන්. ඒ හැකියාව තිබෙනවා වුණත් බොහෝ අය මේ රාමුව තුලම ඉන්න කැමැත්තක් දක්වනවා. ඒක අපට පරම්පරාවෙන් එන දෙයක් විදියට තමයි නැත්තම් මේ ප්‍රවේණියෙන් එන දෙයක් විදියට තමයි බොහෝ සමාජ චින්තකයන් මත ඉදිරිපත් කරන්නේ. ඒකට බලපාන ලද එක් ප්‍රධාන හේතුවක් විදියට කියනවා මිනිසාගේ පරායත්ත කාලය වැඩි කියලා. ඒ කියන්නේ මිනිසා මව් කුසේ මාස 9ක් ඉන්නවා. ඊට පස්සේ දෙමව්පියන් සෙවණේ අවුරුදු 25ක් 30ක් ඉන්නවා. ඒ කියන්නේ පරායත්ත. දෙමව්පියන්ගෙන් යැපිලා එකපාරම තමන්ට ස්වාධීන ජීවිතයක් ගොඩනගා ගන්න අමාරු කිසියම් විශාල පිරිසක් මේ සමාජය තුල ඉන්නවා. ඒකට ප්‍රධාන හේතුව තමයි ඔවුන් මේ ප්‍රවේණිගත රාමුවේ සිරවි සිටීම.
හැබැයි අපි කියන්නේ ඔක්කොම එහෙමයි කියලා මේ රාමුව කඩාගෙන එළියට ගිහිල්ලා බොහෝසේ දියුණුවටපත් වෙච්ච ප්‍රජා ඕන තරම් ඔබටත් මටත් මේ සමාජය තුල හමු වෙනවා. ඉතින් ඒ පිළිබඳ අපි ඉදිරියට සාකච්ඡා කරමු. තව දුරටත් හුදෙක් මේ ගම්වල ඉන්න මිනිස්සු විතරද මේ රාමුවට කොටු වෙලා ඉන්නේ අනිත් අය එහෙම නැද්ද කියලා. අපි ඒ ගැන ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සමාජ පරිණාමය පිළිබඳ විවිධ චින්තකින් විවිධ අදහස් ප්‍රකාශ කරා කියලා අපි කිව්වා. ඒ පිළිබඳ එම අදහස් ඉදිරිපත් කරපු කණ්ඩායම් ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදනවා කියලා අපි සාකච්ඡා කරා. ඊට පස්සේ අපි කතා කරා මෙම අදහස් ප්‍රධාන වශයෙන් ඒ කියන්නේ අර කණ්ඩායම් තුන ඉදිරිපත් කළ අදහස් ප්‍රධාන වශයෙන් අපිට කොටස් පහකට බෙදිය හැකි කියලා අපි කතා කරා. අපි කිව්වා ගිය සතියේත් මේ පිළිබඳව කෙටියෙන් ඒ කොටස් පහ තමයි එකක් පාරභෞතික විශ්වාස කියලා. පාරභෞතික විශ්වාස කියලා කියන්නේ අදෘශ්‍යමාන බලවේග පිළිබඳව තියෙන විශ්වාසය. ඒ කියන්නේ විද්‍යාත්මකව යමක් තහවුරු කරලා නැහැ. නමුත් එක එක පුද්ගලයන් මේ අදෘශ්‍යමාන දේවල් පිළිබඳව විශ්වාසයේ මත තියලා කටයුතු කරනවා. අපි කිව්වා ඒවා අපිට සම්පූර්ණයෙන් වැරදි කියලා ප්‍රතික්ෂේප කරන්නවත් හරි කියලා පිළිගන්නවත් හැකියාවක් නැහැ. මන්ද ඒකට බලපාලා තියෙන ප්‍රධාන හේතුව තමයි මේවා විද්‍යාත්මකව මේ මත සනාථ කරලා නැති නිසා. ඊළඟට අපි කිව්වා මේ දර්ශනයක් මත පදනම් වෙලා විවිධ අදහස් ඉදිරිපත් කරලා තියෙනවා විවිධ චින්තකයන්. විශේෂයෙන් මේ ආගමික දර්ශන මත පදනම් වෙලා තමන්ගේ අදහස් ඉදිරිපත් කරලා තියෙනවා සමාජ පරිණාමය පිළිබඳ විවිධ චින්තකයන්. ඒ අය ඊළඟට අපි කිව්වා තර්ක මත පදනම් වූ අදහස් ඉදිරිපත් කරන ලද කණ්ඩායම. නැත්තම් තර්ක මත පදනම් වූ අදහස්. ඒ කියන්නේ අර කණ්ඩායම් තුනක් ඉන්නවා. ඒ කණ්ඩායම් තුන ඉදිරිපත් කරපු අදහස් අපි කොටස් පහකට බෙදනවා. ඒ පහෙන් එකක් තමයි මේ තර්ක මත පදනම් වූ අදහස් ඉදිරිපත් කරන ලද අදහස්. උදාහරණයක් විදිහට දැන් අපි ඉදිරියට සාකච්ඡා කරනවා විශේෂයෙන් කාල් මාක්ස් විසින් ඉදිරිපත් කරන ලද මානව පරිණාමය පිළිබඳව. ඔහු කිසියම් ආකාරයක තර්කයක් ගොඩනගනවා මේ දයලිත්තික භෞතික වාදය කියලා. මේක බරපතල මාතෘකාවක් විදිහට සාකච්ඡා කරන්න මේ හිතන්න එපා. අපි ඒක ඉදිරියට ඊටාම සරලව සාකච්ඡා කරන්න අපේක්ෂා කරන නිසා. ඔහු ඉදිරිපත් කරන මතය තමයි නැත්නම් තර්කය තමයි හේතුව ඵලය වේ ඵලය හේතුව වේ කියලා. අපි උදාහරණයක් විදිහට කිව්වොත් මේ තර්කයක් ඔහු ඉදිරිපත් කරන්නේ දඩයම් යුගයේ ඉඳලා අපි වහල් යුගයට පරිණාමය වුණා. එතකොට වහල් යුගයේ තමයි ප්‍රතිඵලය. ඊට පස්සේ අපි වහල් යුගයේ ඉඳලා පරිණාමය වෙනවා තවත් යුගයකට. ඉතින් මේ පරිණාමය වෙනකොට මුලින් අපි කල්පනා කරනවා දැන් දඩයම් යුගයේ ඉඳලා අපි වහල් යුගයට පරිණාමය වෙනකොට ඒක නිවැරදි ඒක තමයි ප්‍රතිඵලය කියලා. නමුත් අපි යලිත් මේ වහල් යුගයෙන් ඊළඟ යුගයට අපි සමාජය පරිණාමය වෙනවා. අපි ඒ පිළිබඳව කාල් මාක්ස් විසින් ඉදිරිපත් කරන ලද දයලිත්තික භෞතික වාදයේ යටතේ සාකච්ඡා කිරීමට අපේක්ෂා කරනවා ඉදිරියේදී. ඔබට ඒ පිළිබඳව වැඩිදුර පැහැදිලි කිරීමට අපේක්ෂා කරනවා ඒ අවස්ථාවේදී. ඉතින් අපි ඒ පිළිබඳ සාකච්ඡා කිරීම ඉදිරියට තියමින් අපි ඊළඟ කාරණය පිළිබඳ අවධානය යොමු කරමු. භෞතික ජීවිතය මත පදනම් වූ අදහස්. භෞතික ජීවිතය මත පදනම් වූ අදහස් කියලා කියන්නේ අපි කිව්වා විශේෂයෙන් ඔය ප්‍රොසෙස් තන්ත්‍රවාදී ආගමික අදහස් ඉදිරිපත් කරපු අවධිය ඔය කුරුස යුද්ධයටත් බලපාපු දෙවියන් වහන්සේ විසින් මිනිසා මැවූසේක දෙවියන් වහන්සේ මිනිසා මැව්වේම මුදල් ඉපදවීම සඳහා මුදල් ඉපයීම සඳහා ඒ වගේම ඔහු විසින් උපයන මුදල් ආයෝජනය කරමින් තව තවත් මුදල් එකතු කිරීම වැඩි කරගන්නට කියන අදහස තමයි ඔවුන් ඉදිරිපත් කරපු එක් අදහසක් වුණේ.
ඒතර මේ භෞතික ජීවිතයේ සාර්ථකත්වය අපේක්ෂා කරමින් තමයි ඔවුන් මේ මත ඉදිරිපත් කරනු ලැබුවේ. ඊට පස්සේ සමාජ ප්‍රගමණයට ඉදිරිපත් කරපු අදහස් වශයෙන් අපිට ඊළඟ අදහස දක්වන්න පුළුවන්. විශේෂයෙන්ම V.I. ලෙනින් වගේ පුද්ගලයෙක් ගත්තොත් නිතරම ඔහු සාකච්ඡා කරන්නේ සමානාත්මතාවය සහ සමාජ ප්‍රගමණයට අදහස් ඉදිරිපත් කරපු පුද්ගලයෙක් වශයෙන්. ඒ අනුව අපි මෙන්න මෙහෙම මතක තියාගත්තාම ඉතාම හොඳයි කියලා මා ඔබට යෝජනා කරන්න කැමතියි. කොහොමද සමාජ පරිණාමය පිළිබඳ ප්‍රධාන වශයෙන් කණ්ඩායම් තුනක් මත ඉදිරිපත් කරලා තියෙනවා. ඒ කණ්ඩායම් තුන තමයි සමාජ ප්‍රගමණයට මත ඉදිරිපත් කරන ලද කණ්ඩායම, ඊළඟට සමාජයේ රැවටීමට ලක්කොට තම අරමුණු සාධනය කර ගැනීමට මත ඉදිරිපත් කරන ලද කණ්ඩායම, ඊළඟට සමාජයට හිතකර හෝ අහිතකර විය හැකි මත ඉදිරිපත් කරන ලද කණ්ඩායම. ඉතින් මේ කණ්ඩායම් තුන ඉදිරිපත් කරපු මත යළිත් අපි කොටස් පහකට බෙදනවා. ඒ පහ තමයි පාරභෞතික විශ්වාස, දර්ශනය මත පදනම් වූ අදහස්, තර්ක මත පදනම් වූ අදහස්, භෞතික ජීවිතය මත පදනම් වූ අදහස් සහ සමාජ ප්‍රගමණය මත පදනම් වූ අදහස් කියලා. මං හිතන්නේ ඔබට නිරවුල් ඇති කියලා මං විශ්වාස කරනවා. ඉතිං අපි ඉස්සරහට යන් විවිධ චින්තකින් විසින් විවිධාකාරයෙන් ඉදිරිපත් කරන ලද මෙවැනි අදහස් නිවැරදිව හඳුනා ගැනීම සඳහා පිළිගත් සම්මතයක් අවශ්‍ය වුණා. ඒ කියන්නේ එක කණ්ඩායමක් එක විදියට කියනවා, තව කණ්ඩායමක් වෙනස් විදියකට කියනවා, තව කණ්ඩායමක් ඊටත් වඩා වෙනස් විදියකට මත ඉදිරිපත් කරනවා මේ සමාජය පිළිබඳව. ඉතින් ගැටලුවක් මතු වුණා අපි පිළිගන්නේ මොන මතයද කියන එක පිළිබඳව. ඉතින් යමක් පිළිගැනීම සඳහා කිසියම් ආකාරයක මතයක් ඉදිරිපත් කරනවා නම් ඒ මතය කිසියම් ආකාරයක විද්‍යාත්මක පදනමක් මත ඉදිරිපත් කරනවා නම් තමයි පිළිගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඒ කියන්නේ සමාජය පිළිබඳ විවිධ චින්තකයන් ඉදිරිපත් කරපු විවිධ මත ඉතා නිවැරදිව පැහැදිලිව තේරුම් ගැනීම සඳහා සහ අන් අයට තේරුම් කරවා දීම සඳහා ආරම්භ කරන ලද නැත්නම් හඳුන්වා දෙන ලද විද්‍යාව විදිහට තමයි අපි මේ සමාජ විද්‍යාව හඳුන්වන්නේ. ඉතින් සමාජ විද්‍යාව කියලා කියන්නේම ප්‍රජාව පිළිබඳව නැත්නම් සමාජය පිළිබඳව සාකච්ඡා කරන විද්‍යාවක්. ඒ නිසා මේ පිළිබඳ වැඩි අවධානයක් යොමු කරමින් අපි ඉදිරියට යමු. දැන් ඊළඟට අපිට මතුවෙන ප්‍රශ්නය තමයි මේ සමාජ විද්‍යාව කියලා කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව. ඉතින් ඇත්තටම සමාජ දැන් අපි කිව්වා 15 වන සියවසේ කියන්නේ 1400 ගණන් වල ඉඳලා මේ කෞටිල්‍ය වැනි දේශපාලන උපදේශකයන් විවිධ මත ඉදිරිපත් කරාට ඊළඟට අනිකුත් මත ඉදිරිපත් කරන ලද විද්‍යාඥයන් ඒ කියන්නේ චින්තකයන් විවිධ අදහස් ඉදිරිපත් කරාට මේ සමාජ විද්‍යාව කියන එක සත්‍ය වශයෙන්ම විද්‍යා විෂයක් ලෙස හඳුන්වා දෙන්නේ 1700 ගණන් වල 1700 ගණන් වලත් අගභාගයේ මේ සමාජ විද්‍යාව විද්‍යා විෂයක් ලෙස මුලින්ම හඳුන්වා දෙන්නේ ප්‍රංශ ජාතික ඔගස්ට් කොම් කියන සමාජ විද්‍යාඥයා විසින්. ඔගස්ට් කොම් තමයි මුලින්ම සමාජ විද්‍යාව විද්‍යා විෂයක් ලෙස හඳුන්වා දෙනු ලැබී. සමාජ විද්‍යාවෙන් සාකච්ඡා කරන්නේ ඇත්තටම සමාජ සබඳතා පිළිබඳව. ඉතින් අපිට ඉතාම නිවැරදිව කියන්න බෑ සමාජ විද්‍යාව කියලා කියන්නේ හරියට මෙන්න මේකයි කියලා කෙටි අර්ථ නිරූපණයක් දෙන්න බෑ. විවිධ චින්තකයන් විවිධ අදහස් ඉදිරිපත් කරලා තියෙනවා ඒ සම්බන්ධයෙන්. ඉතින් එක් චින්තකයන් කණ්ඩායමක් කියලා කියනවා මේ කියන්නේම සමාජ සබඳතා අධ්‍යයනය කරනු ලබන කණ්ඩායම නැත්නම් සමාජ සබඳතා අධ්‍යයනය කරනු ලබන විෂයක් කියලා. විද්‍යාවක් කියලා. සමාජ විද්‍යාව සමාජ චර්යාවන් සහ මානව කණ්ඩායම් පිළිබඳ හදාරන විද්‍යාවක් කියලා තවත් සමාජ විද්‍යාඥයෙක් කියනවා.
මිනිසාට හා අන් අයට මිනිසාට අන් අය හා සම්බන්ධතාවයකින් තොරව ජීවත් වීම අපහසුයි. ඒක අපි අත්දකින දෙයක්. ඒ කියන්නේ මිනිසාට තනිව ජීවත් විය නොහැකි. අනිත් අයත් එක්ක තමයි මිනිසාට ජීවත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සහ සම්බන්ධතා සහ අන්තර් සම්බන්ධතා ඇති කර ගනිමින් තමයි මිනිසාට ජීවත් වෙන්න හැකියාවක් ලැබෙන්නේ. නැත්තම් හැකියාවක් තියෙන්නේ. කිසිවෙක් කවදාකවත් තනියම ජීවත් වෙන්න උත්සාහ කරන්නේ නැහැ. ඒක මිනිසාගේ දක්නට ලැබෙන විශේෂ ලක්ෂණය. ඉතිං භෞතික විද්‍යාවකට නම් පුළුවන් විවිධ පර්යේෂණ කරලා නිගමනවලට එළඹෙන්න. නමුත් සමාජ විද්‍යාවට එහෙම කරන්න තියෙන හැකියාව ඉතාම අවමයි. ඒකට බලපාන හේතු තමයි මිනිස් සිතුවිලි, මානව සබඳතා, මානව අත්දැකීම් විවිධාකාරයි. පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. ලෝකයේ කිසිම පුද්ගලයෙක් එක හා සමාන නෑ කියලා තමයි ඒ පිළිබඳ මත ඉදිරිපත් කරන සමාජ විද්‍යාඥයන්, ආගමික නායකයන් ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒක විශ්වීය තත්ත්වයක්. ඉතින් ඒක අපිට වෙනස් කිරීමේ හැකියාවක් නැහැ. ඉතින් එවැනි පුද්ගලයන් විද්‍යාවක් මගින් හෙළිදරව් කරනකොට විවිධ ගැටලු මතුවීම සත්‍ය වශයෙන්ම සිද්ධ වෙනවා. ඉතින් කෙසේ වෙතත් මේ සමාජ විද්‍යාඥයන් සමාජ විද්‍යාව පිළිබඳ කරුණු ඉදිරිපත් කිරීම සඳහා උපයෝගී කරගන්නවා මිනිස් සිතුවිලි, ඒ කියන්නේ මිනිස්සු හිතන්නේ පතන්නේ කොහොමද? මානව සබඳතා පවත්වාගෙන යන්නේ කොහොමද? ඒ වගේම මානව අත්දැකීම්, ඒ කියන්නේ අතීත මිනිසා කොහොමද ක්‍රියා කරලා තියෙන්නේ? අපිට ලැබෙන අත්දැකීම් මොනවාද යන ඒවා සියල්ල මත ඉඳගෙන තමයි ඇතැම් සමාජ විද්‍යාඥයන් මේ සමාජ විද්‍යාව පිළිබඳ අර්ථ නිරූපණ ඉදිරිපත් කරලා තියෙන්නේ. සාමාන්‍ය වශයෙන් මිනිහෙක් දෙස බලා මිනිහෙක් තේරුම් ගන්න අමාරුයි. දැන් මේ ප්‍රශ්නය වඩා වැදගත් වෙන්නේ ප්‍රජාපාලකයෙකුට. සාමාන්‍යයෙන් සාමාන්‍ය පුද්ගලයෙක් නම් සාමාන්‍ය මිනිහෙක් දිහා බලලා කිසියම් තීරණයක් ගන්න පුළුවන්. නමුත් ප්‍රජාපාලකයෙක් නැත්තම් ප්‍රජාවත් එක්ක වැඩ කරන පුද්ගලයෙක් මිනිහෙක් දිහා බලන කිසියම් ආකාරයක ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය අනුගමනය කරොත් තමයි අපිට මේ පුද්ගලයා නිවැරදිව තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒක මං හිතන්නේ ඔබට විශේෂයෙන් ප්‍රජාපාලනයට කැමැත්තෙන් සිටින ඔබට නැත්තම් ප්‍රජාපාලකයෙක් වෙලා වැඩ කරන ඔබට ඉතාම වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒ සඳහා පුද්ගලයින් සහ පුද්ගල කණ්ඩායම් හඳුනා ගැනීම සඳහා විවිධ ක්‍රම අනුගමනය කරනවා. පර්යේෂකයන් විසින් සහ විවිධ සමාජ ක්‍රියාදරයන් විසින්. ඉතිං උදාහරණයක් ලෙස මිනිසා තේරුම් ගැනීමට අපි උපයෝගී කරගන්නවා නිරීක්ෂණය කියන එක. නිරීක්ෂණය කියලා කියන්නේ මිනිහෙක් දිහා බලාගෙන ඉඳලා මේ මිනිහා පිළිබඳ කොහොමද නැත්තම් මිනිසයා පිළිබඳ කොහොමද කිසියම් ආකාරයක අවබෝධයක් ලබා ගන්න. දැන් අපි සාමාන්‍ය මිනිහෙක් දිහා බලපු ගමන් අපිට කියන්න බෑ ඉතින් මේ පුද්ගලයාගේ තත්ත්වය මොකක්ද කියලා. සාමාන්‍ය වශයෙන් හිතන්න පුළුවන් මෙන්න මේ පුද්ගලයා මේ ආකාරයෙන් වෙන්න ඇති කියලා. නමුත් මේ නිරීක්ෂණය පිළිබඳ හොඳින් අවබෝධ කරගත්තු පුද්ගලයෙකුට මිනිසා හොඳින් නිරීක්ෂණය කරන්න පුළුවන් කියලා සමාජ විද්‍යා චින්තකයන් කියනවා. ඔවුන් කියනවා මෙන්න මෙහෙම. අපිට ඕනම් පුළුවන් පුද්ගලයෙක් නිරීක්ෂණය කරන්න එයා දිහා බලාගෙන ඉන්නවා කියලා ඔහුට තේරෙන්නේ නැති විදිහට. ඒ කියන්නේ අපි කිසියම් ආකාරයක කාර්යාලයක ඉන්නවනම් නැත්තම් සමාජයේ වෙනත් තැනක ඉන්නවනම් අපිට කිසියම් පුද්ගලයෙක්ගේ තත්ත්වය හඳුනා ගන්න ඕන නම් ඔහුට නොදැනෙන්න ඔහු හැසිරෙන්නේ කොහොමද කියන එක අපිට බලා ගන්න පුළුවන්. බලාගෙන කිසියම් ආකාරයක ඔහු පිළිබඳ නිගමනයකට එළඹෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඡායාරූප වීඩියෝ ගත්තකොට ඡායාරූපය ඒ කියන්නේ ෆොටෝ හරි වීඩියෝ පටය හරි දිහා බලලා ඒ පුද්ගලයන්ගේ හැසිරීම හිනාව නැත්තම් දුකෙන්ද ඉන්නේ සතුටෙන්ද ඉන්නේ ඔහුගේ ස්වභාවය මොකක්ද කියන එක පිළිබඳ කිසියම් ආකාරයකට අපිට නිරීක්ෂණයක් කරන්න පුළුවන්. ඉතින්
නිරීක්ෂණය කරනු ලබන කරුණු වලින් තීරණ ගැනීමේදී කුමන ආකාරයේ බලපෑමක් කරනු ඇද්ද කියලා අපි ඉදිරියට කතා කරමු. මං කිසියම් ආකාරයකට ඔබේ අවධානය යොමු කරන්න කැමතියි. නූතනයේ ප්‍රජාපාලකයන් මං හිතන්නේ විශේෂයෙන් දැනගත යුතු කාරණයක්. නූතනයේ ඇත්තටම දැන් ඔය සම්මුඛ පරීක්ෂණවලදී පවා ඊටාම හොඳින් ඵලදායී විදියට යොදා ගන්නා ක්‍රමයක් විදියට මෙන්න මේ ක්‍රමය හඳුන්වා දෙනවා. එකක් තමයි මේ වීඩියෝ ගත කිරීම. කිසියම් ආයතනයකට හොඳම පුද්ගලයෙක් බඳවා ගැනීමට අවශ්‍ය නම් ඒ කියන්නේ මේ මානව සම්පත් කළමනාකරණයේදී ඒ ආයතනයේ ප්‍රවර්ධනය සඳහා ඒ ආයතනයේ දියුණුව සඳහා ඒ ආයතනයේ ඉහළ නම් වාලීම සඳහා ගැළපෙන පුද්ගලයන් බඳවා ගත යුතුයි. ආයතන විතරක් නෙමෙයි රජයක් ගත්තත් එහෙමයි. ආණ්ඩුව වුණත් කිසියම් නිලධාරීන් පත් කරනකොට ඒ තනතුරු වලට ගැළපෙන අයද පත් කරන්නේ කියන එක පිළිබඳ අවධානයක් යොමු නොකරොත් රජයේ බලාපොරොත්තු වුණු දේවල් ඒ ආකාරයෙන් ඉෂ්ට කරගන්න බැරි වෙලා යනවා. ඒක ඉතින් අපි අත්දැකලා තියෙනවා පහුගිය කාල සීමා ගණනාවක් දිහා බලනකොට. ඒ කියන්නේ සුදුසු පුද්ගලයා සුදුසු තනතුරට පත් කළ යුතුයි කියලා තමයි මේකෙන් අදහස් කරන්නේ. ඉතින් නූතනයේ බොහෝ ආයතන කරන්නේ කිසියම් ආකාරයක ආයතනට පුද්ගලයෙක් බඳවා ගන්න ඕන නම් පුද්ගලයන් කීප දෙනෙක් හරි පළමු වර සම්මුඛ පරීක්ෂණයක් තියෙනවා. දෙවන වර සම්මුඛ පරීක්ෂණයක් තියෙනවා. තුන්වන වරත් සම්මුඛ පරීක්ෂණයක් තියලා පෙරලා Tamanට ඕන ටික අරන් ඊට පස්සේ මේ පුද්ගලයන් එක බොහෝ විට දින කිහිපයක් ගත කරනවා. දින කිහිපයක් ගත කරලා කන බොන විදිය, කතා බහ කරන විදිය, හැසිරෙන විදිය විශේෂයෙන් මේ මදුවිත පාවිච්චි කිරීමේදී හැසිරෙන විදිය පවා. මොකද ඒ වගේ දේවල් සිද්ධ වෙනවා කිසියම් ආයතනයකට ගියාම ඒ ආයතනයේ ගෞරවය ආරක්ෂා කරමින් ඔවුන් හැසිරෙනවද කියන එක පිළිබඳ බලලා තමයි ආයතනයට පුද්ගලයෙක් බඳව ගන්න. එහෙම හරි හැටි හැසිරෙන්න දන්නේ නැති පුද්ගලයෙක් බඳවගෙන ආයතනේ බිඳවට්ටන්න ඒ ආයතන ප්‍රධානීන් අපේක්ෂා කරන්නේ. ඒ නිසා මේ ඊටාම හොඳ නිරීක්ෂණයක් තමයි මේ මිනිස්සු පරීක්ෂා කරලා බලන්න මේ වීඩියෝ දිහා බැලීම. දැන් අපිට වීඩියෝ දිහා බලන්න ඕනේ මගුල් ගෙදරක ගියත් අපිට බලා ගන්න පුළුවන් පුද්ගලයෝ හැසිරෙන්නේ කොහොමද කියලා. නමුත් ඊට වැඩිය එහාට ගිහිල්ලා අපි ප්‍රජාපාලකයන් විදියට කොහොමද ඇත්තටම මිනිස්සු නිරීක්ෂණය කරන්නේ. ඉතින් මේ නිරීක්ෂණය කිරීම සඳහා අපිට වඩාත් ප්‍රයෝජනවත් විදිහට යොදා ගන්න පුළුවන් එක මාධ්‍යයක් තමයි මේ වීඩියෝ ගත කිරීම. ඒකෙන් එයා හැසිරෙන විදිය, ඔහුගේ මුහුණේ ස්වරූපය, ඔහු කියන දේවල් ඇත්තටම ඇත්තද වගේ දේවල් පිළිබඳ කිසියම් ආකාරයකට අපිට නිරීක්ෂණය කරලා නිගමනයකට එළඹෙන්න පුළුවන්. ඉතින් මේ නිරීක්ෂණය කරන ලබන කරුණු වලින් තීරණ ගැනීමේදී කුමන ආකාරයේ බලපෑමක් කරනු ලබනු ඇද්ද? ඒ කියන්නේ අපිට පුද්ගලයෙක් දිහා මේ වීඩියෝ පට මගින් නැත්නම් ඡායාරූපයක් මගින් නිරීක්ෂණය කරලා අපි හිතනවා මෙයාට නැත්තම් මෙහෙම මොකද්ද ආධාර දෙන එක හොඳයි, රැකියාවක් දෙන එක හොඳයි, මේ කණ්ඩායමට බඳවා ගන්න එක හොඳයි වගේ කියලා තීන්දුව ගන්නට කිසියම් ආකාරයක බලපෑමක් වෙනවා ඒ කරනු ලබන නිරීක්ෂණය. ඒතර මේ පුද්ගලයෙක් පිළිබඳ නිරීක්ෂණය කිරීමට ඉගෙනීම ඇත්තටම ප්‍රජාපාලකයෙකුට ඉතාම වැදගත් කියලා පෙන්වා දෙන්නට කැමතියි. ඉතින් මේ වගේ කරුණු රාශියක් පිළිබඳව අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. පුද්ගලයන්ගේ හැසිරීම, ඔවුන්ගේ සිතුවිලි, ඔවුන්ගේ ආකල්ප වගේ දේවල් පිළිබඳ අවධානය යොමු කිරීමේදී. උදාහරණයක් විදිහට මම ඔබට පොඩි කතාවක් කියන්නට කැමතියි. ඇත්තටම පසුගිය අවදියේ එක්තරා බැංකුවකට අවශ්‍ය නිලධාරීන් කණ්ඩායමක් බඳවා ගැනීමේ සම්මුඛ පරීක්ෂණයක් තිබුණා. ඉතින් ඔවුන් සම්මුඛ පරීක්ෂණයේදී සහතික පත්‍ර මොනවාද තියෙන වෙනත් සුදුසුකම්, ඔහුගේ තියෙන පෞරුෂත්ව ලක්ෂණ ඒවා ඔක්කොම බලලා තවත් පොඩි පරීක්ෂණයක් කරනවා. ඔබ මං හිතන්නේ වීඩියෝ පටවලින් දකින්න ඇති අන්තර්ජාලයේ වුණත්. ඉතින් සමහර නම් සල්ලි විසි කරලා තියෙනවා. ඉතින් සල්ලි අහුලගෙන ෆයිල් එකේ දාගෙන ඉතින් හොරකම් කරන විදිය ආපහු වීඩියෝ ගත කරලා පෙන්නනවා. මෙන්න මෙහෙම ඔයා මෙන්න මෙහෙම කරා. ඉතින් විශ්වාසවන්ත පුද්ගලයෙක් නෙවෙයි. ඔබ මේ තනතුරට සුදුසු නෑ කියලා.
ඉතින් මම අර බැංකු කතාව කිව්වේ ඔහු දකිනවා එක්තරා බැංකු සම්මුඛ පරීක්ෂණයට ගිය අපේක්ෂකයෙක් අල්පෙනිති කීපයක් බිම වැටලා තියෙනවා. ඉතින් මේ බිම වැටලා තිබ්බ අල්පෙනිති දෙක තුනක් සම්මුඛ පරීක්ෂණ ඉවර වෙලා යනකොට ඔහු බිමින් අහුලගෙන ඒ ළඟ තිබ්බ මේසයක් උඩ තියලා යනවා. යන ගමන් එළියේ ඉන්න පුද්ගලයාට කියනවා මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වුණා කියලා. ඉතින් ඔහු ඒ බැංකුවට තෝරා ගන්න එක්තරා ආකාරයක ඒ සුදුසුකමක් වෙනවා. ඒ කියන්නේ බැංකු කියලා කියන්නේ මුදල් පිළිබඳ වැඩි අවධානයක් යොමු කරන තැනක්, ආයතනයක්. ඇල්පෙනිත්තක පවා වටිනාකමක් දන්න පුද්ගලයන් තමයි ඒ තනතුරට බඳවා ගත යුත්තේ කියන තීරණේ තමයි ඔවුන් ඉඳලා තියෙන්නේ. ඉතින් එවැනි ඊටාම සියුම් නිරීක්ෂණ මේ ප්‍රජාවත් එක්ක කටයුතු කරනකොට සැලකිල්ලට භාජනය කළ යුතුයි කියලා තමයි මේ සමාජ විද්‍යාඥයන් කියන්නේ. ඉතින් ඔබට තේරුම් ගන්න පුළුවන් මේ නිරීක්ෂණය කියන එක ඊටාම සරල දෙයක් වුණාට එහි කොයිතරම් ගැඹුරක් තියනවද ප්‍රජාව නැත්තම් මිනිසුන් ඔවුන්ගේ සිතුවිලි ඔවුන්ගේ ක්‍රියාකාරකම් ඔවුන්ගේ ආකල්ප හඳුනා ගැනීම සඳහා කියන එක පිළිබඳව. මේ අනුව පුද්ගලයෙකු හඳුනා ගැනීමට නම් ප්‍රජා පාලකයෙකුට මෙන්න මේ කරුණු පිළිබඳ කිසියම් ආකාරයක අවබෝධයක් තියෙන්න ඕන කියලා කියනවා. ඒ තමයි මානව විද්‍යාව. මානව විද්‍යාව කියලා කියන්නේ මිනිස්සු හැදුනේ කොහොමද? දැන් අපි සාකච්ඡා කරා ඒ කියන්නේ මිනිසාගේ පරිණාමය කොහොමද ඈත අතීතයේ ඉඳලා මිනිහා එන්නේ ඔහුට බලපාලා තියෙන සමාජ ආර්ථික පරිසරික තත්ත්වයන් මොනවද වගේ දේවල් පිළිබඳ අවබෝධයක් තියෙනවා නම් මිනිස්සු කිසියම් ආකාරයකට අපිට හඳුනා ගන්න පුළුවන්. ඇයි මිනිස්සු එහෙම හැසිරෙන්නේ කියන එක පිළිබඳ ඈත අතීතයේදී මෙන්න මෙහෙමයි කැලේ ඉඳලා සත්තුත් එක්ක හැසිරිලා නේද ඔවුන්ගේ මස් කාලා ඒ ආපු ජානමය ලක්ෂණ තාමත් අපේ මිනිස්සුන්ගේ ඇඟවල් තුල සම්පූර්ණයෙන්ම බැහැරව ගිහිල්ලා නැහැ. ඉතින් පුද්ගලයෙක් දිහා බලනකොට අපිට කිසියම් ආකාරයක ඒ කරුණු මත පදනම් වෙලා විවිධ නිරීක්ෂණයන්ට එළඹෙන්න පුළුවන්. මානව විද්‍යාව, මනෝ විද්‍යාව, විශේෂයෙන් මනෝ විද්‍යාව කියන්නේ මිනිසා හැසිරෙන ආකාරය, ඔහු කල්පනා කරන විදිය, ඔළුව කහන හැටි, නැත්තම් එක දිහාම බලාගෙන ඉන්න හැටි, ශෝකයෙන්ද ඉන්නේ, සතුටෙන්ද ඉන්නේ, නැත්තම් මධ්‍යස්ථ ස්වභාවයෙන් ඉන්නවද වගේ දේවල් පිළිබඳ බලලා පුද්ගලයෙක් පිළිබඳ කිසියම් ආකාරයක නිරීක්ෂණයට එළඹෙන්න පුළුවන්. ඒ වගේම සත්ව විද්‍යාව ගැන අපි දැනගෙන සිටීම වැදගත් පුද්ගලයාගේ හැසිරීම පරීක්ෂා කර බැලීම සඳහා. මොකද අපි එක්තරා අවධියක සත්තුන්ගෙන් පරිණාමය වූ පුද්ගලයන් කණ්ඩායමක් මිනිසුන් මානවයන් කණ්ඩායමක් කියලා තමයි මානව විද්‍යාඥයන් කියන්නේ. ඒ පුරා විද්‍යාව ගැන අපිට කිසියම් ආකාරයක අවබෝධයක් තියෙන්න ඕන. මිනිසුන් නිරීක්ෂණය කිරීමේදී සහ මිනිසුන් හඳුනා ගැනීමේදී. දේශපාලන විද්‍යාව ගැන අවබෝධයක් තියෙන්න ඕන. ඇයි මිනිස්සු මෙහෙම හැසිරෙන්නේ? ඒකට බලපාලා තියෙන හේතුව මොකක්ද? ඇත්ත නැත්ත මේ අය තේරුම් අරන්ද කටයුතු කරන්නේ? එහෙම නොවේයිද කියන එක පිළිබඳ කිසියම් ආකාරයක අපිට නිගමනයකට එළඹෙන්න පුළුවන්. ඒ පිළිබඳ අවබෝධයක් තියෙනවා. ආර්ථික විද්‍යාව, සමාජ විද්‍යාව පිළිබඳ අපිට පැහැදිලි අවබෝධයක් තියෙනවා. ඒ කියන්නේ ආර්ථික විද්‍යාව කියලා කියන්නේ සමාජයේ මිනිස්සු නැත්තම් අපි වැඩ කරන්න අපේක්ෂා කරන ප්‍රජාව. නැත්තම් දැනටමත් අපි වැඩ කරන ප්‍රජාව කොහොමද තමන්ගේ එදිනෙදා ජීවිතය ගත කරන්නේ? මොන වගේ අනවශ්‍ය දේවල් සඳහා වියදම් කරනවද? ඇයි ඒ වියදම් කරන්නේ? ඔවුන් ඒවා එවැනි තත්ත්වයන්ගෙන් ඔවුන් ගලවා ගත හැකිද? කියන එක පිළිබඳ අපිට අවබෝධයක් නැත්නම් අපිට ඔවුන්ව ගලවා ගන්න හැකියාවක් නැහැ. ඒ නිසා අපිට කිසියම් ආකාරයක ආර්ථික විද්‍යාව පිළිබඳවත් අවබෝධයක් තියෙන්න ඕන. ඉතින් අපිට එතකොට ඉතා හොඳින් ප්‍රජාවගේ කටයුතු කරන්න පුළුවන්. හොඳ ප්‍රජාපාලකයෙක් බවට පත් වෙන්න පුළුවන්. මේ අනුව සමාජ විද්‍යාව අයත් වන්නේ ඉහත විෂය ගොන්නටම බව අපිට ඉතාම පැහැදිලි. මේ සියලු විද්‍යාවන් අතර මිනිසුන් හැදෑරීම සඳහා ඉතාමත් වැදගත් වන විද්‍යාවක් විදිහට අපිට මේ සමාජ විද්‍යාව හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම සමාජ පරිණාමය පිළිබඳ අවබෝධයක් ලබා ගන්නට අපිට අනිවාර්යයෙන්ම සමාජ විද්‍යාව ගැන කිසියම් ආකාරයක අවබෝධයක් තියෙන්න ඕන කියන කාරණේ අපි විශ්වාස කරනවා. ඊළඟට
මේ සියලු විෂයන් එකම කණ්ඩායමකට නැත්තම් එකම ගොන්නකට අ, අයත් කියලා හිතුවට මේ විෂයන් අතර එකිනෙකට වෙනස් වූ පරස්පරතාවයන් රාශියක් දක්නට ලැබෙනවා. ඒ මොනවද කියන එක පිළිබඳව අපි පොඩ්ඩක් අපේ අවධානය යොමු කරලා බලමු. ඉතිං අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම කාරණයක් පුද්ගලයෙකු විශාල මුදලක් වැය කරලා ගෙයක් හදන. අපි දන්නවා නූතනයේ ගෙවල් හදනකොට අති විශාල මුදල් වැය කරලා තමයි ගෙවල් හදන්නේ. ඉතිං ගෙවල් හැදීම ආර්ථික කාරණයක්. ඒ කියන්නේ සල්ලි තියෙන හැටියට තමයි අපි අපේ ගෙවල් හදන්නේ. සල්ලි නැති හැටියටත් ගෙවල් හදලා මිනිස්සු ප්‍රජාව අමාරුවේ වැටෙන අවස්ථා අපි ඕන තරම් දැකලා තියෙනවා. ගෙවල් බැංකුවලට සින්න වෙන අවස්ථා. ඒ වගේ දේවල් අත්විඳලා තියෙනවා. ඉතින් කොහොම හරි මේ ගෙයක් හදනවා කියන එක ආර්ථික කාරණයක් කියලා අපිට ආර්ථික විද්‍යානුකූලව කියන්න පුළුවන්. ඒත් ඇත්තටම නිවසක් හදන්නේ ආර්ථික කරුණු මත නෙවෙයි. එකක් තමයි ජීවත් වෙන්න නිවසක් අවශ්‍යයි. ඉතින් ප්‍රජාව, ඒ කියන්නේ අපෙන් උදව් උපකාර ඉල්ලන ප්‍රජාව නැත්තම් රජයෙන් යම් යම් දේවල් බලාපොරොත්තු වන ප්‍රජාව මේ ආර්ථිකය දැනගෙනද හරියට මේ ගෙවල් හැදීම නැත්තම් වියදම් කිරීම සිද්ධ කරලා තියෙන්නේ. නැත්තම් Tamanට තියෙන ප්‍රමාණයෙන් ජීවත් වෙන්න සරිලන සුදුසු වටපිටාවක් හදලා ඉතිරි ප්‍රමාණයෙන් කිසියම් මුදලක් ආයෝජනය කරලා ඒකෙන් ආදායමක් අරන් ඒ අනුව දියුණු වෙන්න හැකියාවක් තියනවද නැද්ද කියලා පොඩ්ඩක් විශ්ලේෂණය කරලා බැලීමේ හැකියාවක් සමහර මිනිස්සුන්ට තියෙන්න පුළුවන්. මිනිස්සුන්ට තිබ්බත් නැතත් මේ ප්‍රජා පරිපාලකයන්ට තියෙනවා නම් ඒ පිළිබඳව ප්‍රජාව දැනුවත් කරලා ප්‍රජාව අපි අවශ්‍ය කරන තැනට අපිට රැගෙන යන්න පුළුවන් කියලා තමයි සමාජ විද්‍යාඥයන් පෙන්වා දෙන්නේ. ඉතින් ඇතමුන් මේ ගෙවල් හදන්නේ ඇත්තටම මේ තියෙන සල්ලි අනුවත් නැත්තම් ජීවත් වෙන්න ඕන කාමර ප්‍රමාණය අනුවත් නෙමේ සමාජයේ තත්ත්වයක් විදියට තමයි ගෙවල් ඉදිකිරීම කරන්නේ. ඉතින් අනිත් අයට පේන්න වගේ දේවල් මේ අනිත් අයට පේන්න එක එක දේවල් කිරීම නිසාම අපේ ප්‍රජාවේ විශාල පිරිසක් ඊටාම අසරණ තත්ත්වයට ප්‍රශ්න රැසකට ගොදුරු වෙලා ඉන්නවා. නූතන සමාජයේ දිහා බලනකොට අපිට ඒක පැහැදිලිව පෙනියනවා. ඉතින් ප්‍රජා පාලකයෙක් කරන්නේ මේවා ඊටාම හොඳින් නිරීක්ෂණය කරලා ඉතින් මිනිස්සු මේ පිළිබඳ අපි වෙනත් ආකාරයෙන් විවිධ ආකාරයෙන් ඍජුවම නෙමෙයි විවිධ ආකාරයෙන් අපිට දැනුවත් කරලා වුන් යම් කිසි තැනකට අපිට රැගෙන යන්නට පුළුවන්. ඒක තමයි අපේ යුතුයකම සහ වගකීම වන්නේ ප්‍රජාපාලකයන්. ඉතින් අපි තව කරුණක් ගත්තොත් එහෙම මේ මව්වරුන් විදේශගත වීම. අපි දන්නවා නූතනයේ ශ්‍රී ලංකාව ගත්තත් බරපතල ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙන මේ මව්වරුන් විදේශගත වීම. ඇත්තටම මව්වරුන් විදේශගත වීමට බලපාන එක් ප්‍රධාන හේතුවක් වෙන්නේ ආර්ථිකය තමයි. ඉතින් ආර්ථිකය කියන කාරණේ මත ඔවුන් විදේශගත වුණාම දරුවන්ට මවගේ රැකවරණය අහිමි වෙනවා. පියවරු අපි කියන්නේ ඔක්කොම කියලා. නමුත් සමහරු අපි දකින රූපවාහිනී පුවත්පත්වල ගුවන් විදුලි ඇහෙන ප්‍රවෘත්ති අනුව අපි දකින දේ තමයි පියවරු විශේෂයෙන් දුරාචාරවලට යොමු වීම වගේ ප්‍රශ්න නැත්තම් දරුවන්ට පියවරුන්ගේ රැකවරණය අහිමි වීම වගේ දේවල් ඒවා සමාජ ගැටලු. දැන් ආර්ථික ගැටලුවක් නිසා විදේශගත වුණාට ඒ තුලින් මතුවන ගැටලු සමාජ ගැටලු බවට පත් වෙලා තියෙනවා. එතකොට ඒ සඳහා හොයලා බලන්න විසඳුම් දෙන්න පිළියම් යොදන්න සමාජ විද්‍යාව දැන ගැනීම අත්‍යවශ්‍යයි. ආර්ථිකයේ මත විදේශගත වුණාට. ඒ වගේම තමයි රාජ්‍යයක් පවත්වාගෙන යාමට බලය අවශ්‍ය වෙනවා. දේශපාලන බලය අවශ්‍ය වෙනවා. ඉතින් මේ දේශපාලන බලය අවශ්‍ය වීම කියන එක දේශපාලන විද්‍යාව සම්බන්ධ කාරණයක් බව අපිට ඉතා පැහැදිලියි. බලය ලබා දීම සඳහා පුරවැසියා හැසිරෙන ආකාරයෙන් සමාජයට සිදුවන බලපෑම විග්‍රහ කිරීම සමාජ විද්‍යාවේ කාර්යභාරයක්. බලය ලබා ගැනීම සඳහා දේශපාලන විද්‍යාව සම්බන්ධ කාරණයක් බලය කියන එක. නමුත් මේ බලය දෙන්න මිනිස්සු හැසිරෙන ආකාරය තුලින් සමහර විට සමාජයේ විශාල ප්‍රශ්න රාශියක් ඇති වෙන්න පුළුවන්.
ඉතින් ඒක අධ්‍යයනය කරන එක සමාජ විද්‍යාවේ කාර්යභාරයක්. ඒතර අපි කලින් කිව්ව විදිහට සමාජ විද්‍යාව, දේශපාලන විද්‍යාව, මානව විද්‍යාව, මනෝ විද්‍යාව ඔක්කොම එක ගොන්නට ඇතුල් වෙනවා කියලා කිව්වට මේ විෂයන්ගෙන් සලකා බලන කාරණා වෙනස් කියන කාරණේ තමයි ඔබ තේරුම් ගත යුත්තේ. පුරාවිද්‍යාව මගින් අතීතයේ මානවයා පිළිබඳව ගවේෂණය කරන්න පුළුවන්. ඔවුන්ගේ ආහාර පාන රටාවන්, චර්යාවන් අනුගමනය කළ සිරිත් විරිත් ඉතා හොඳින් සමාලෝචනය කළ හැක්කේ නැත්තම් හැදෑරිය හැක්කේ සමාජ විද්‍යාවෙන් කියලා තමයි කියන්නේ. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඈත අතීතයේ හෝමෝ හැබිලස් ලගේ සොහොන් හම්බුණා කියලා කියනවා. ඒතර මිනිසා පුරාවිද්‍යාවෙන් සොහොන් හොයාගෙන තියෙන එක තමයි පුරාවිද්‍යාවෙන් කරන්න පුළුවන් කාර්යභාරය. හැබැයි සමාජ විද්‍යාඥයාට පුළුවන් මිනිහක් මැරුණාම ගිහිල්ලා වඩලා තියෙනවා. වල්ලනකොට විවිධ සමාජ සිරිත් අනුගමනය කරන්නට ඇති. ඔවුන් මිනිසා පිළිබඳ ඔවුන්ට කිසියම් ආකාරයක ගෞරවයක් තිබිලා තියෙනවා. වගේ ගොඩක් කතන්දර අපිට ඒ ආශ්‍රයෙන් නිර්මාණය කරගන්න පුළුවන්. නිර්මාණය කරගන්න විතරක් නෙමෙයි සමාජ විද්‍යාත්මකව ඒ පිළිබඳව හදාරන්න පුළුවන්. ඒතර පුරාවිද්‍යාවෙන් යමක් හොයාගත්තට ඒවා අර්ථ විග්‍රහ කරන්නේ පුරාවිද්‍යාවෙන්ම පමණක් නෙවෙයි. ඒ සඳහා සමාජ විද්‍යාව අවශ්‍යයි කියලා තමයි බොහෝ සමාජ විද්‍යාඥයන් කියන්නේ. මානව විද්‍යාව මගින් අතීත මානවයා පිළිබඳ ඉගෙන ගන්න පුළුවන්. ඒ අනුව ප්‍රාථමික සමාජය හා වත්මන් සමාජය අතර ඇති සමීප සම්බන්ධතා විග්‍රහ කිරීමට සමාජ විද්‍යාව අවශ්‍යයි කියලා කියනවා. දැන් ඒ පිළිබඳ අපි දීර්ඝ ලෙස කතා කරා. අපි කිව්වා ප්‍රාථමික සමාජයේ නැත්තම් දඩයන්ගේ ඈත අතීතයේ හිටපු මිනිසා හැසිරුණේ කොහොමද? වර්තමානයේ මිනිසා හැසිරෙන්නේ කොහොමද? ඒ හැසිරීම අතර තියෙන සමාන සම්බන්ධතාවයන් මොනවාද කියන එක පිළිබඳ විග්‍රහ කරගන්නට, පැහැදිලි කරගන්නට අපිට සමාජ විද්‍යාව අත්‍යවශ්‍ය වෙනවා කියන කාරණය තමයි මෙතෙන්දී අවධාරණය කරන්නේ. ඒ වගේම මනෝවිද්‍යාව මගින් පුද්ගලයාගේ මනස, බුද්ධිය, පෞරුෂ ලක්ෂණ අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ තුලින් මතුවන ඔහුගේ හැසිරීම් අධ්‍යයනය කරන්නට අපිට සමාජ විද්‍යාව අත්‍යවශ්‍ය වෙනවා. ඒ කියන්නේ එක විෂයක් මගින් එක දෙයක් හොයාගත්තට ඒක විග්‍රහ කරන්න තවත් විෂයක් අවශ්‍ය වෙනවා. විශේෂයෙන් සමාජයේ නම් සමාජය විග්‍රහ කරන්න සමාජ විද්‍යාව අවශ්‍ය වෙනවා. මේ අනුව ප්‍රජාපාලකයෙකුට සමාජ විද්‍යාවත් ඒ ආශ්‍රිත සෙසු විද්‍යාවනුත් පිළිබඳ අවබෝධයක් තිබීම ඉතාම අත්‍යවශ්‍යයි කියලයි අපි ප්‍රකාශ කරන්නේ. ඒ වගේම අපි විතරක් නෙමෙයි සමාජ විද්‍යාඥයන් ප්‍රකාශ කරන්නේ කිසියම් ප්‍රජාපාලකයෙකුට ප්‍රජාව ගැන සැබෑ අවබෝධයක් ලබා ගන්නට මෙවැනි විද්‍යා විෂයන් පිළිබඳ කිසියම් ආකාරයක දැනුවත් වීමක් තිබිය යුතුයි කියන කාරණේ. අපි විශ්වාස කරනවා මේ කාරණා ඔබ හොඳින් අවබෝධ කරගෙන ඒ විද්‍යාවන් පිළිබඳව යම්තාක් දුරට හැදෑරීම් කරයි කියලා. ප්‍රජාපාලකයෙකුට මිනිසුන් වටහා ගැනීමට නම් මානව පරිණාමයත් සමාජ පරිණාමයත් දැන සිටීම අත්‍යවශ්‍ය වේ කියලා තමයි කියන්නේ. අපි ඔබට මුල ඒ කියන්නේ ආරම්භයේ සිට මානව පරිණාමය කියලා කියන්නේ මොකද්ද? ඊළඟට සමාජ පරිණාමය කියලා කියන්නේ මොකක්ද කියන එක පිළිබඳ කිසියම් දුරකට කරුණු පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. මම හිතන්නේ ඒක එච්චරම ප්‍රමාණවත් කියලා අපි හිතන්නේ. තව දුරටත් ඔබට මේ පිළිබඳ ඉදිරියේදී ඔබ දැනුවත් කිරීමට අපේක්ෂා කරනවා. ඒ අතරතුර ඔබත් මේ සම්බන්ධයෙන් වැඩිදුර පොත්පත් කියවමින් වෙනත් මූලාශ්‍රයෙන් තොරතුරු එක්රැස් කර ගනිමින් දැනුවත් විය යුතුයි කියලායි අපි විශ්වාස කරන්නේ. මොකද වැඩිහිටියන්ට උගන්නලා විතරක් සමහර විෂයන් පිළිබඳව අවබෝධයක් ලබා දෙන්න අමාරුයි. වැඩිහිටියන් විතර නෙමෙයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට පවා කිසියම් මාර්ගයක් පෙන්වීම තමයි කරන්නේ. ඔවුන් බොහෝ දේ සොයාගත යුතුයි කියන එක තමයි අපේක්ෂා කරන්නේ. ඊළඟට මිනිසාගේ සම්භවය සහ පරිණාමය ගැන නොදැන මිනිස්සුන්ගේ හැසිරීම් සහ ක්‍රියාකාරකම්
වටහා ගැනීමට අපහසුයි. ඉතිං අපි කියනවා දැන් බුදුහාමුදුරුවොත් කියලා තියෙනවා සබ්බේ සත්තා උම්මත්තකා කියලා. ඉතිං සියලු සත්වයෝ උම්මත්තකයෝ කිය. ඉතින් අපේ ළඟට එන මිනිස්සු නැත්තම් අපි සොයාගෙන යන මිනිස්සු නැත්තම් එදිනෙදා අපට හමු වන මිනිස්සු විවිධාකාර මිනිස්සු වෙන්න පුළුවන්. ඒ මිනිස්සුන්ගේ චර්යාවන් හැසිරීම් ගැන අපිට කිසියම් ආකාරයක අවබෝධයක් තිබ්බොත් ඔවුන් එක්ක අපිට කරන්න තියෙන ගනුදෙනුව කතා බහ විවිධ හුවමාරු ඊටාම ලේසියෙන් කරන්න පුළුවන් ඔවුන් හා කිසියම් ආකාරයක සබඳතාවයක් ගොඩනගා ගැනීම සඳහා ඔවුන් පිළිබඳව එකයි මිනිසාගේ චර්යාවන් පිළිබඳව අපි දන්නවා. ඉතින් නූතනයේත් සමීක්ෂණයකින් පැහැදිලි වෙලා තියෙනවා ශ්‍රී ලංකාවේ 10 දෙනෙකුගෙන් එක්කෙනෙකුට කිසියම් ආකාරයක මානසික රෝග වැළඳිලා තියෙනවා කියලා. ඉතින් අපි දන්නේ සමාජයේ ඒ කවුද අපිට හමුවන මොන පුද්ගලයාද කියලා. නමුත් අපිට කිසියම් ආකාරයක අදහසක් තියෙනවා සමාජයේ මෙන්න මේ වගේ මිනිස්සු ඉන්න පුළුවන්. ඉතින් කොහොමද මේ මිනිස්සුත් එක්ක අපේ කාර්යභාරය ඉෂ්ට කරන්නේ නැත්නම් රාජකාරී ඉෂ්ට කරන්නේ කියන එක පිළිබඳ කිසියම් ආකාරයක අදහසක් ඔබ සතුව තිබිය යුතුයි. ඒ වගේම තමයි ආදී මානවයා ජීවත් වූයේ කෙසේද යන්න දැන සිටීමත් නූතන මානවයා වටහා ගැනීම පහසු කරයි. ඉතින් අපි කතා කරා විශේෂයෙන් හෝමෝ සේපියන් ලගේ අතීත මානවයා කොහොමද හැසිරුණේ නූතන මානවයා හැසිරෙන්නේ කොහොමද නූතන මානවයා හැසිරෙන්න අතීත මානවයා බලපාලා තියෙන්නේ කොහොමද කියන එක කිසියම් අදහසක් දැන් අපේ ඔළුවේ තියෙනවා. එතකොට අපි සමාජයක් සංවර්ධනය කරන්න ඕන නම් සමාජයක් දියුණු කරන්න ඕන නම් සමාජයක් විනයගරුක කරන්න ඕන නම් ඒ අතීත මිනිසා සහ වර්තමාන මිනිසා ක්‍රියා කරන ආකාරය අවබෝධ කරගෙන ඒවාට කිසියම් ආකාරයක පිළියම් හපයන්නේ කොහොමද කියන එක පිළිබඳව දැනුවත් විය යුතුයි ප්‍රජාපාලකයන්. ඒකට ආදී මානවයන් පිළිබඳව ජීවත් වූ ආකාරය පිළිබඳව කිසියම් ආකාරයක දැනුවත් වීමක් අවශ්‍යයි කියලායි කියන්නේ. ඒ වගේම මේ සමාජ විද්‍යාවත් ඒ ආශ්‍රිත සෙසු විශේෂ ශාස්ත්‍රයත් පිළිබඳව වන අවබෝධය සමාජයත් ප්‍රජාවත් හඳුනා ගැනීමට කොයිතරම් දුරට බලපානවද කියන එක පිළිබඳ ඔබට දැන් පැහැදිලිව පෙනී යනවා ඇතැයි අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි යෝජනා කරන්නට කැමති ඇත්තටම මේ සමාජ විද්‍යාවත් ශිෂු විෂයන් පිළිබඳව බඳවත් වැඩියෙන් හැදෑරීම ඔබට ඉතාම හොඳ ඵලදායි දක්ෂ පරිපාලකයෙක් වීමට ප්‍රජාපාලකයෙක් වීමට බෙහෙවින්ම හේතු වෙනවා කියලා. ඇත්තටම මේ පිළිබඳ ලියවිච්ච කතන්දර ඉතාම ලස්සන කතන්දර තියෙනවා. ඒ වගේම චිත්‍රපටි වේදිකා නාට්‍ය වගේ දේවල් උනත් ඒ වගේම විශේෂයෙන් රූපවාහිනී ටෙලි නාට්‍ය වගේ දේවල් උනත් අතීත ප්‍රජාව ගැන කතා කරන ඒවා රාශියක් තියෙනවා. ඒවා දැන් ඔබ මෙතෙක් කල නැරඹුවට වැඩිය වෙනස් ඇසකින් ඔබට බලන්න පුළුවන් කියලා මා විශ්වාස කරනවා. ඊළඟට මෙහිදී සමාජ විද්‍යාවෙන් විග්‍රහ කරනු ලබන්නේ මොනවාද කියන එක පිළිබඳව හඳුනා ගැනීම වැදගත් වෙනවා. ඒ කියන්නේ සමාජ විද්‍යාවේදී වැඩි වශයෙන් සාකච්ඡා කරන්නේ හදාරන්නේ මොනවද කියන එක පිළිබඳව අපි දැනගෙන සිටිය යුතුයි. මෙන්න මේවා තමයි සමාජ විද්‍යාව යටතේ වැඩි වශයෙන් හැදෑරීමට කටයුතු කරන්නේ. විග්‍රහ කරන්නේ. පැහැදිලි කර ගැනීමට අවශ්‍ය වෙන්නේ. මිනිස්සුන්ගේ චර්යාවන්. ඒ කියන්නේ මිනිස්සුන්ගේ හැසිරීම. දැන් අපි සමාජ දෙකක් බැලුවොත් කියලා කියන්නේ දියුණුවයි සම්මත සමාජයක් සහ නොදියුණුවයි සම්මත සමාජයක්. නැත්තම් දියුණු වෙමින් පවතින සමාජයක මිනිසා හැසිරෙන්නේ කොහොමද? දැන් අපි ජපානයේ වගේ රටක ගත්තොත් එහෙම ජපානයේ ඒ කියන්නේ ප්‍රසිද්ධ බස් නැවතුම් පොළවල් වල දුම්රිය පොළවල් වල නැත්තම් බස් එක ඇතුලේ දුම්රිය ඇතුලේ හයියෙන් කිසිම පුද්ගලයෙක් දුරකථනයෙන් අනිත් අය හා සංවාදයේ යෙදෙනවා අපිට අහන්න ලැබෙන්නේ නැහැ. නමුත් අපි ලංකාවේ බස් එක්ක ගියත් පාරේ හිටියත් කඩේකට ගියත් දුම්රියේ ගියත් මා හයියෙන් තමන් මේ අනිත් පුද්ගලයාත් එක්ක හුමාරු කරගත යුතු දේවල් මුළු බස් එකටම මුළු
කෝච්චි පෙට්ටියටම ඇහෙන තරම් සද්දෙන් තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් මේ මිනිස් චර්යාවන් ඇයි මෙහෙම වෙලා තියෙන්නේ? මේ මිනිස්සුන්ට මේ චර්යාවන් හදාගන්න බැරි ඇයි? ඇයි මිනිස්සු ඒ තරම් විනයගරුක නැත්තේ? එවැනි විනයගරුක නැති සමාජයක් අපි වෙනත් ආකාරයකින් කොහොමද ඉදිරියට ගෙනියන්නේ කියන එක පිළිබඳ කිසියම් ආකාරයක බරපතල අර්බුදයක් තියෙනවා. කොහොමද මේ මිනිස්සුන්ගේ චර්යාවන් වෙනස් කරන්නේ? ඒ සඳහා ප්‍රජාපාලකයන් විදියට අපි විසින් මොනවාද කළ යුත්තේ කියන එක පිළිබඳ කිසියම් ආකාරයක අවබෝධයක් මේ ප්‍රජාපාලකයන්ට තිබිය යුතුයි. ඉතින් එතකොට තමයි අපි අපේක්ෂා කරන සමාජය අපිට හොඳට නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට තමයි අපේ ප්‍රජාපාලන කටයුත්ත අපිට ඉතාම ලස්සනට කරගන්නට පුළුවන් වෙන්නේ. ඒ නිසා මේ මිනිස්සුන්ගේ චර්යාවන් හැදෑරීම සමාජ විද්‍යාවෙන් විග්‍රහ කරනවා කියන එක පිළිබඳ ඔබේ අවධානය යොමු කළ යුතු කාරණය. ඊට පස්සේ මිනිසාගේ අරමුණු. ඒ කියන්නේ මිනිසාගේ බලාපොරොත්තුව මොකක්ද? අපි ඇහුවොත් එහෙම එක එක මිනිසාගෙන් විවිධ බලාපොරොත්තු තමයි මිනිස්සු තුළ දක්නට ලැබෙන්නේ. හැබැයි අපි අවසානයේ එකට එකතු කරලා ගත්තොත් බොහෝ මිනිස්සුන් දෙන උත්තර බැලුවාම අපිට ලැබෙන උත්තරේ තමයි මිනිස්සු ගොඩක් දේවල් කරන්නේ සතුට සඳහා. ඒ කියන්නේ සතුටින් ඉන්න මිනිසා තෘප්තිමත්ව ජීවත් වෙන්න තමයි ගොඩක් දේවල් කරන්නේ. ගොඩක් අරමුණු සාක්ෂාත් කරගන්න ඒගොල්ලෝ උත්සාහ කරන්නේ. නමුත් ලංකාව වගේ රටක් ගත්තොත් අපි ඊටාම ඛේදනීය තැනක ඉන්නේ. ඛේදනීය තැන කියලා කියන්නේ ඊටාම දුක්මුසු තැනක ඉන්නේ. ලෝකේ රටවල් අතරින් මේ හැපිනස් ඉන්ඩෙක්ස් ඒ කියන්නේ තෘප්තිය පිළිබඳ නිර්ණායකයන් නැත්තම් සතුට පිළිබඳ නිර්ණායකයන් අතරින් අපි ලෝකයේ ඉන්නේ 128 වෙනි ස්ථානයේ. ඉතින් අපේ අරමුණු කොයිතරම් තිබ්බත් සතුට පිළිබඳව අපි ඉන්නේ මෙන්න මේ තැන. ඒ කියන්නේ අපි ඉන්නේ 128 වෙනි ස්ථානයේ ලංකාව විදිහට ගත්තොත් එහෙම. එහෙනම් ප්‍රජාපාලකයන් විදිහට කොහොමද අපි මිනිස්සු තෘප්තිමත් කරන්නේ? කොහොමද මිනිස්සු සතුටු කරන්නේ? ඒ සඳහා කරන්න පුළුවන් දේවල් මොනවාද? ඇත්තටම මේ සල්ලිම ඕනද මිනිස්සු සතුටු කරන්න? මිනිස්සු සතුටු කරන්න වෙන අපිට අනුගමනය කරන්න පුළුවන් දේවල් කොච්චරනම් තියෙනවද? ප්‍රජාපාලකයන් විදිහට අපි කොයිතරම් ඒ පිළිබඳව දැනුවත්ද? අපි කොහොමද ඒවා කරන්නේ කියන එක පිළිබඳව හැදෑරීමත් ඒ පිළිබඳව විග්‍රහ කර ගැනීමත් මේ සමාජ විද්‍යාවේ තවත් එක් අරමුණක් වෙනවා. ඊට පස්සේ සමාජ විද්‍යාව මගින් විග්‍රහ කරන තවත් එකක් තමයි මිනිසාගේ අවශ්‍යතා. ඒ කියන්නේ පුද්ගලයාගේ අවශ්‍යතා එකිනෙකට වෙනස්. සමහරුන්ට තියෙන අවශ්‍යතා සමහරුන්ට නැහැ. සමහරුන්ට ඉතා කුඩා අවශ්‍යතාවයක් සපුරලා දුන්නොත් ඔවුන් ඉතාමත් සතුටින් ගත කරනවා වෙන්න පුළුවන්. කොහොමද එතකොට මේ මිනිස්සුන්ගේ අවශ්‍යතා අපි හඳුනාගන්නේ? අවශ්‍යතා කියන ඒවා විවිධයි. ඒ විවිධාකාරයේ අවශ්‍යතාවයන්ට ප්‍රජාපාලකයන් විදියට ආමන්ත්‍රණය කරන්නේ කොහොමද කියන එක පිළිබඳ අපිට කිසියම් ආකාරයක දැනුවත් වීමක් විග්‍රහ කර ගැනීමක් කරන්න පුළුවන් මේ සමාජ විද්‍යාව මගින්. ඒ වගේම තමයි සමාජ සංස්ථා. සමාජ සංස්ථා කියලා කියන්නේ විශේෂයෙන්ම මේ පවුල් සංස්ථාව, ආගමික සංස්ථාව, අධ්‍යාපන සංස්ථාව, දේශපාලන සංස්ථාව වැනි සමාජයේ සංස්ථාවන් තියෙනවා. ඒ සංස්ථාවන් පිළිබඳ අපිට විග්‍රහ කරගන්න පුළුවන් මේ සමාජ විද්‍යාව මගින්. පවුල් සංස්ථාව කොහොමද? මිනිසාගේ පළවෙනි සංවිධානාත්මක ඒකකය පවුල් සංස්ථාව කියලා කියන්නේ. පවුල් සංස්ථාව හොඳට ගොඩනගන්න පුළුවන් නම් පවුල් සංස්ථාව තුළ විනයගරුක බවක් ආරක්ෂා කරන්න පුළුවන් නම් ආදරය, දයාව, සෙනෙහස පතුරවන්න පුළුවන් නම් ඒතර එවැනි සමාජයකට තමයි අපිට සංවර්ධිත සමාජයක් නිර්මාණය කරන්න හැකියාව ලැබෙන්නේ. එහෙනම් මේ සංස්ථා කොහොමද අපි හදන්නේ? දේශපාලන සංස්ථාව මොනවද ඒකේ තියෙන්න ඕන ලක්ෂණ? ඒ ගැන අපි දැනුවත්ද? මිනිස්සු දැනුවත්ද? දේශපාලන සංස්ථාවට කට්ටිය පත් කරන්නේ කොහොමද කියන එක පිළිබඳ මිනිස්සුන්ට දැනුවත් භාවයක් තියෙන්න ඕන. ඒක ප්‍රජාපාලකයේ එක්තරා වගකීමක් බවට පත් වෙලා තියෙනවා. ආගමික සංස්ථාව කටයුතු කරන්නේ කොහොමද? අධ්‍යාපන සංස්ථාව කටයුතු කරන්නේ කොහොමද? අධ්‍යාපනය කියලා කියන්නේ හුදෙක් පාසලේ අධ්‍යාපනය විතරක් නෙමෙයි, පාසලෙන් බාහිරව පවා මේ අධ්‍යාපන සංස්ථාව කටයුතු කරන විදිය අපිට මේ සමාජ විද්‍යාව මගින් විග්‍රහ කරගන්නට පුළුවන්. ඊට පස්සේ මිනිස්සුන්ගේ සබඳතා.
ඒ කියන්නේ මානව සබඳතා. මිනිස්සු අනෙකාට කොයිතරම් ගරු කරන්න ඕනද? අනෙකාට කොයිතරම් ආදරය කරන්න ඕනද? අනෙකාට කොයිතරම් කරුණාව දක්වන්න ඕනද කියන කාරණය පිළිබඳව මේ සමාජ විද්‍යාව මගින් අපට හොඳට හදාරන්න පුළුවන්. ඉතින් මේ මිනිස් සබඳතා ඊටාම ගෞරවනීය තැනක තියෙනවා නම් එවැනි සමාජයක් තමයි අපි සංවර්ධිත සමාජයක් කියලා කියන්නේ. සැබවින්ම නූතනයේ අපි ලංකාවේ බැලුවත් අනෙකාට ගරු කරනවද? අනෙකත් එක්ක සම්බන්ධතාවය පවත්වාගෙන යන්නේ කොහොමද? වගේ දේවල් පිළිබඳව වඩාත් ගැඹුරින් විග්‍රහ කරලා අපිට කතා කරන්න පුළුවන් මේ සමාජ විද්‍යාව මගින්. ඒ නිසා සමාජ විද්‍යාව මිනිස් සම්බන්ධතා හදාරන්න ඉතාම වැදගත් විද්‍යාවක් විදිහට තමයි අපි හඳුන්වා දෙන්නේ. ඒ වගේම සමාජය පිළිබඳ හදාරන්න තියෙන හොඳම තවත් සාධකයක් තමයි මේ සංස්කෘතිය කියන සාධකය. සංස්කෘතිය කියන සාධකයේ තුලින් අපි දැන් නිකන් සාමාන්‍ය කතා බහෙදුනත් කියනවා ඒ සංස්කෘතිය අපිට හරි ගියේ නෑ. ඒකයි අපි එහෙම මෙහෙට ආවේ වගේ. ඒ කියන්නේ ඒ හැදිලා තියෙන විදිය, අනුගමනය කරන සිරිත් විරිත්, පරම්පරාවෙන් එන ලක්ෂණ එන්නේ ඒ වගේ දේවල් අපි මේ සංස්කෘතිය තුලින් සාකච්ඡා කරනවා. ඒතර සංස්කෘතිය විග්‍රහ කරගන්න පුළුවන් මේක හොඳ සංස්කෘතියක්ද සමාජයට අහිතකර සංස්කෘතියක්ද හිතකර සංස්කෘතියක්ද කියන එක අපිට විග්‍රහ කරන්න පුළුවන් මේ සමාජ විද්‍යාව මගින්. ඉතින් ඔබට පැහැදිලිව පෙනී යනවා ඇති මේ සමාජ විද්‍යාව තුලින් අති විශාල දැනුමක් ලබා ගන්න පුළුවන් ප්‍රජාව පිළිබඳව කිසියම් ආකාරයක. මං හිතන්නේ අද දවසේ ඔබට ඔබත් සමග ගත කරන්න තියෙන පැය එකහමාර කෙමෙන් ගෙවිගෙන යනවා. කෙසේ වෙතත් මම කැමතියි ඔබත් එක්ක කෙටි පිළිසඳර ගෙදෙන්න මම ඉදිරිපත් කරන ලද කරුණු ආශ්‍රයෙන් ඔබට කිසියම් ආකාරයක ගැටලුවක් ප්‍රශ්නයක් මොකක් හරි මතුවෙලා තියෙනවා නම් අපිට අවස්ථාව දෙන්න පුළුවන් ඒ පිළිබඳව සාකච්ඡා කිරීමක් කරන්නට. අපි කාට හරි මොන හරි තියෙනවද අහන්න? පැහැදිලි කිරීමක් කර ගැනීමට අවශ්‍යයිද? දැන් අපි කොහොමත් බලාපොරොත්තු වෙනවා මේ මොඩියුල අවසානයේ ඔබට විභාග ප්‍රශ්න පත්‍රයකට උත්තර සපයන්න වෙනවා. කොහොමත් ඒ නිසා මේ කරන ලද ඒ කියන්නේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයකට ඒක ඊටාම අසීරු අමාරු ප්‍රශ්න පත්‍රයක් නෙවෙයි. කොහොමත් ඔබ මේ කියන දේවල් දේශන වලින් කියන දේවල් සහ ඔබට ලැබෙන හඬපට ආශ්‍රයෙන් මේ කරුණු වැඩි වැඩියෙන් ඉගෙනගෙන ඒ පිළිබඳ දැනුවත් වීම ඉතාම අත්‍යවශ්‍යයි කියලා අපි යෝජනා කරන්නේ. මෙතෙක් කරන ලද දේශනයේ ආශ්‍රයෙන් ඔබට මොන හරි ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. උපුල් මහත්තයා මාව ඇහෙනවා ඇති නේද? මේ chat එකට මේ දාලා තියෙනවා මේ සම්බන්ධව තියෙන පොත් මොනවාද කියලා. ඒක තමයි මටත් මට මං හිතන්නේ මීට සති දෙකකට පෙරත් ඉල්ලීමක් කරා. ඒතර අපිට කියන්න පුළුවන් අපිට මෙන්න පැහැදිලිව ඒ කියන්නේ පොත් ලේඛනයක් දෙන්න පුළුවන්. නමුත් අපිට පැහැදිලිව කියන්න බෑ මෙන්න මේ පොත ගන්න කියලා. අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙමයි. සමාජ පරිණාමය පිළිබඳ තියෙන ඕන දැන් විශේෂයෙන් දැන් කොළඹ අවට ඉන්නවා නම් ඔය බුක් ෆෙයා එකේ වගේ ගියාම නැත්තම් පොත් සාප්පු වලට ගියාම විශේෂයෙන් සමාජ විද්‍යාව තියෙන පොත් රාක්කයට ගියාම ඒකට අදාළ දේවල් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔය නවකතා වගේ දේවල් මම පොඩ්ඩක් හොයලා දැන් නිර්වත් වානරයා වගේ නවකතාවක් ගත්තොත් කොහොමද අතීත මිනිසා ජීවත් වුණේ වගේ දේවල් පිළිබඳව හැදෑරීමක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඍජුවම මේ විෂය කියලා නෑ. නමුත් ඒ විෂය හා සම්බන්ධ මිනිසුන්ගේ ගතිසිරිත් මේක ආශ්‍රයෙන් හොයන්න පුළුවන්. දැන් අපි ටෙලි නාට්‍යයක් ගත්තොත් අපි අතීතයේ තිබ්බා දැන් සමාජ පරිණාමය පිළිබඳ දැන් ලංකාවේ සමාජ පරිණාමය ගත්තොත් එහෙම දැන් ඔබට මතක නම් කඩුල්ල කියලා ටෙලි නාට්‍යයක් තිබ්බා ස්වාධීන රූපවාහිනියේ ගියේ. ඊට පස්සේ සහෝදරයෝ කියලා ටෙලි නාට්‍යයක් තිබ්බා මේ ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ සමාජයේ පරිණාමය වුණේ කොහොමද කියලා ලස්සනට ඒ ටෙලි නාට්‍යයෙන් විග්‍රහ කරනවා. දැන් ඔබ චිත්‍රපටි බැලුවොත් එහෙම භව කර්ම ඊට පස්සේ භව දුක
ධර්මසිරි බණ්ඩාරනායකගේ. අන්න ඒ වගේ චිත්‍රපටි මං හිතන්නේ ගිහිල්ලා බලන්න පුළුවන් අන්තර්ජාලයට. බැලුවොත් එහෙම ඔබට කොහොමද මේ සමාජයේ පරිවර්තනය වුනේ කියලා වගේ දේවල් බලන්න පුළුවන්. ඊට අමතරව ඔබ අන්තර්ජාලයට ගියා නම් මේ වහල් යුගය, වැඩවසම් යුගය, දඩයම් යුගය වගේ යුග පිළිබඳව විවිධ තොරතුරු හොයාගෙන ඒ ආශ්‍රයෙන් ඔබට චිත්‍රපටි, රූපවාහිනී, ටෙලිනාට්‍ය, විවිධ මොනවාද නවකතා වගේ පොත් හොයාගන්න පුළුවන්. විශේෂයෙන් ඔබ පුස්තකාලවලින් ඉතාම හොඳින් පුස්තකාල කාලාධිපතිවරු බතිනියන් මම හිතන්නේ ඔබට උදව් කරයි. විශේෂයෙන් අපි ඔය කාරණා සම්බන්ධයෙන් මානව විද්‍යාව, ඊට පස්සේ මනෝ විද්‍යාව, සමාජ විද්‍යාව, දේශපාලන විද්‍යාව ආශ්‍රිත පොත්පත් ඕන පොතක් අරන් මේ සියලු කරුණු පිළිබඳ ඔබට කිසියම් ආකාරයක අවබෝධයක් ලබා ගන්න පුළුවන් කියලා මම හිතනවා. ඒ කියන්නේ නිශ්චිතව අපිට මෙන්න අහවල් පොතම කියලා කියන්න බෑ. ඒ පොත් ලේඛනයක් දෙන්න පුළුවන්. නමුත් ඒකෙන් ඇත්තටම සමහර ඒවා මගහැරෙන්න පුළුවන්. ඉතින් මේ විෂයන්ට අදාළ ඕන පතක් කිව්වහම ඒ කරුණ ඔබට හදාරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. තව මොනවද තියෙනවද? ඒකම අපි ඔව්. මේ වෙනකන් අපි මේ පද පස් වෙනසක් දවසේ නේද? ක්ලියර් නෑ වගේ උපුල් මහත්තයා. ඔව්. පස් වෙනි දවසේ නේද අපි මේ අද මේ කරේ. පස්වෙනි දවස. ඔව්. මේ පස් වෙනි දවසේ වෙනකන් කරපු සියලුම PowerPoint presentation එකයි videos එකයි අපි මේ අවුන්ට ලබා දෙමු මේ ඉතිරි දවස් ටික ඇතුළත මේ ඒ ගැන පොඩ්ඩක් අපි මේ කරමු හරියට මේ නැවත ඔක්කොම එක මේකක් විදියට ලබා දෙමු එකට. එතකොට ඒගොල්ලන් ලේසි මේව කරගන්න. මොකද මේ සමහර කට්ටිය අලුතින් සම්බන්ධ කට්ටියක් ඉන්නවා, මිස්ටේක් කට්ටිය ඉන්නවා. දැන් මෙතනත් අපිට 47යි 50 විතර වගේ තමයි වහනාකුත් සම්බන්ධ වෙන්නේ නැහැ. කොහොම හරි දැන් අපේ සම්පූර්ණ මේ වෙනකොට 92ක් ඉන්නවා. ඒ කියන්නේ බොහෝ අය ඉන්නවා ඉදී නිසා මේ ඒ සියලු දෙනාටම අපි එක පැකේජ් එකක් විදිහට මේ පිටට ලබා ඔව්, තව කවුරුත් ඉන්නවද මොන හරි? මං හිතන්නේ අපි කතා බහ කරන එක හොඳයි. ඉතින් අපිට අර පන්ති කාමරයක වගේ කතා බහ කරන්න බැරි වීම ප්‍රශ්නයක් තමයි. නමුත් ඉතින් පවතින තත්ත්වය අනුව මේ ආකාරයෙන් හරි කතා කරන එක හොඳයි. නේද? මං හිතන්නේ බය වෙන්න ඕනේ නැහැ. මොන ප්‍රශ්නයක් වුවත් ප්‍රශ්නයක් නෑ. මේ අහලා ඒ සම්බන්ධතාවයන් වැඩි කර ගැනීම ඉතා හොඳයි කියලා අපි යෝජනා කරන්නේ. නේද පුල් මහත්තයා? ඔව් ඒක මේ සමහර ලාවට මේකත් මුහුරු ගැතිය තියෙනවා. ඔව්, එහෙම බය වෙන්න අවශ්‍ය නැහැ. ඉතින් ඕන දෙයක් අහන්න පුළුවන්. නේද? පැහැදිලි දැන් තියෙනවා නම් නැත්නම් යෝජනා තියෙනවා නම් කතා බහ කරලා ඉතින් අපි එකතු වෙලා මේ වැඩේ තව අවුරුදු අ, 3ක් යන්නත් එපා නේ. හොඳයි මං හිතන්නේ. ඔව් ඒක තමයි දැන් අද මම හිතනවා මැසේජ් එකක් දාලා තිබුණා මේ වෙනකොට අද අපි ඔව්. නැවත අර නොවැළැක්විය හේතුවක් නිසා ඉතින් නාඩුවක් අරන් තියෙනවා. ඒ හින්දා අපිට ප්‍රෙසන්ටේෂන් එක නතර කරනවා අපි. හෙට දිනේ නම් දෙකම තියෙනවා. ඒකම දැන් ඉතින් පැය එකමාරි ඩොට් දෙකක් කියන්නේ පැය 3ක් මිස් වුණා. ඒ පැය 3 අපි ලබන සතිය ඇතුළත එක්කෝ ලබන සතිය නිවාඩු දවසක් තියෙනවා සඳුදා. සඳුදා පොය දවස් නිසා ඒක ගන්න ටිකක් අපහසුයි ගන්න රාත්‍රී කාලේ. ඒ වුණොත් ඒක ගැන පොඩ්ඩක් අපි දැනුවත් කිරීමක් කරලා අපි ගෲප් එකේ අපි දිනයක් බෙදාගෙන ඒක කව කරමු. ඔව් මං හිතන්නේ එහෙනම් අපි නවත්තමු නේද? මොන හරි මේ තව තියෙනවද කමෙන්ට් දාලා ළමයි මොන හරි දැනුවත් කරන්න. නෑ මේ උපුල් මහත්තයා එහෙම එකක් නෑ ආය. හරි එහෙමනම් හරි එහෙනම්. අපි දැන් කාල වේලාව හරි වෙනාටම ඔව්. සුබ රාත්‍රියක් කියලා නවත්තමු. අපි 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 හෙට හම්බ වෙමු නේ. ඔව්. ආයි නැවත රාත්‍රී 7ට හමු වෙමු. මම හෙට උදේට සවිස්තරාත්මක මේ උපදෙස් ටිකක් දාන්නම්. මොකද ගොඩක් අයට මේ සම්බන්ධ වෙන්න බැරි හේතු තියෙනවා. මේ හරියට ගන්න ඕනේ.
ඔය ලින්ක් එක මාරු කරගන්නේ වරින් හෙට උදේට අපි නැවතත් හෙට දවසේ ලින්ක් එක නැවතත් අපි දානවා. ඒකත් බලන්න මේ ඒ වගේම සිග්නල් ෆේලියර්ස් වෙනවා. ඒ වගේ ඒවා මේව කරගෙන පුළුවන් තරම් සම්බන්ධ වෙන්න බලන්න කියලා ඉල්ලන්න. එහෙනම් හැමදාටම සුබ රාත්‍රියක්. එහෙනම් සියලු දෙනාට සුබ රාත්‍රියක්. බොහොම ස්තුතියි.